අයිබෝන් සුබ රාත්‍රියක් වාසනාවන්ත රාත්‍රියක්. ඔබ දැනුවත් කළ පරිදිම අපි අද තීරණයේ වැඩසටහන වෙනුවෙන් මේ වෙලාවේ කතා කළ යුතුම මාතෘකාවක් සම්බන්ධයෙන් සාකච්ඡාව ආරම්භ කරන්න සූදානම්. ඒ කොන්දේසි විරහිත ප්‍රශ්න කිරීමක් එක්ක තීරණය ගැනීම ඔබ සතු කාර්යයක් අපි සූදානම් ඒ කොන්දේසි විරහිත ප්‍රශ්න කිරීම ආරම්භ කරන්න. මේ කොවිඩ් වසංගත ව්‍යාප්තියත් එක්ක පළවෙනි රැල්ල දෙවෙනි රැල්ල සහ අපි මුහුණ දෙමින් ඉන්න මේ තුන්වෙනි රැල්ලත් එක්ක බහන්ඩ මිල පාලනයෙන් ගිලිහිලාද පහුගිය දිනවල බොහෝ දෙනෙක් සාකච්ඡා කරපු කාරණාවක්. ඒ වගේම තමයි මේ පවතින තත්ත්වයේ හමුවේ රටේ ආර්ථිකය කඩා වැටිලාද. මේ තමයි රට ඉස්සරහා ඔබ ඉස්සරහා තියෙන ප්‍රධාන ප්‍රශ්න දෙක. ඒ මත පදනම් වෙලා කරුණුකාරණා ගණනාවක් මේ වෙලාවෙත් පොදු සමාජය තුළ සාකච්ඡාවට බඳුන් වෙනවා. එකක් ආර්ථිකයේ කඩා වැටලා නම් කොහොමද අපි හෙට දවසට මුහුණ දෙන්නේ? ණය බරක් සහිත රටක් කොහොමද ණය පියව ගන්නෙ? ඒ වගේම අපි නිෂ්පාදනාංශයට වැඩි සේවාංශයට මුහුණ දීලා ඉන්න රටක් විදිහට කොහොමද සේවාංශයෙන් ලැබෙන ආදායමත් එක්ක රජයේ සේවකයන්ගේ වැටුප් ටික ගෙවා ගන්න, ණය ටික පියව ගන්න. ඒ වගේම ආනයන කිරීම වෙනුවෙන් භාණ්ඩ සඳහා වෙන ගෙවීම් සිද්ධ කරන්නේ කොහොමද? මේ සම්බන්ධයෙන් වෙන සාකච්ඡාවක් සිද්ධ වෙනවා. ඒ වගේම තමයි දෛනිකව ඔබ මේ වෙලාවේ මේ සංචාර සීමාවන් වලට කොටු වෙලා ඉන්න හින්දා භාණ්ඩ මිල ඉහළ යෑමත් එක්ක මේ පවතින තත්ත්වයට මුහුණ දෙන්නේ කොහොමද? භාණ්ඩ මිල එහෙම ඉහළ ගිහිල්ලා තියනවාද? යම් තැනක මේ පවතින තත්ත්වයට එක්ක ආණ්ඩුවට වෙනද අමාත්‍යාංශයට පාරිභෝගික අධිකාරියට භාණ්ඩ මිල පාලනය කිරීම සඳහා ක්‍රමවේදයක් තියනවාද? තාමත් භාණ්ඩ මිල පාලනය කරමින්ද ඉන්නේ. අපි මේ කියන කාරණා සම්බන්ධයෙන් අද පුළුල් ලෙස සාකච්ඡා කරන්න සූදානම්. ඒ වෙනුවෙන් සුදුසුම කෙනාට අපි අද බොහොම ගෞරවයෙන් තීරණයට ආරාධනා කළා. ඒ වෙළඳ අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහත්මයාට තමත් මාදරෙන් ආයුබෝවන් කියලා පිළිගන්නවා. එමෙතුමා පහුගිය දවස්වල ඔබතුමා ටිකක් කාර්යබහුල වෙලා හිටියා. අපි දැක්කා යම් යම් අවස්ථාවල ඔබතුමා පිටකොටුවේ පවා සංචාරය කරනවා. මේ වෙලාවේ ඔබතුමා ස්වාධීන රූප වාහිනියේ මේ සජීව සාකච්ඡාවට අතෙන්නේ කිලෝමීටර ගණනාවක් දුර ගෙවාගෙන ඔබතුමා දවල් වරුවේ හිටියේ කොළඹ නෙවෙයි. වටේ සංචාරය කරනකොට ඔබතුමාට දැනුණු කාරණාත් එක්ක ඔබතුමාට අත්විඳින්න ලැබුණු කාරණාත් එක්ක පහුගිය දින කිහිපය තුල මාස දෙක තුනක කාල සීමාව තුල සහ මේ පවතින තත්ත්වයේ තුල මේ දින කිහිපය තුල භාණ්ඩවල මිල යම් ආකාරයක උච්චාවචනය වීමක් වෙලා තියෙනවද ඇමතුමා? භාණ්ඩ මිල දිනපතාම උච්චාවචනය වෙනවා. අසාමාන්‍ය විදිහට ඒ තත්ත්වයක් නැද්ද ඇමතුමා? අසාමාන්‍ය විදිහට ඒ තත්ත්වයක් නැහැ. මොකද හේතුව අපි ඒ සඳහා සක්‍රිය ලෙස මැදිහත් වෙනවා. ජාතියේ මිල තීරක ලෙස කටයුතු කරන්නේ සතොස. සතොස මගින් අත්‍යවශ්‍ය පරිභෝජන භාණ්ඩ මිලදී ගැනීමේ ඉතිහාසයේ පැවතුන සම්පූර්ණ ක්‍රමවේද අපි වෙනස් කරලා තියෙනවා. වෙනස් කරලා කැබිනට් අනුමැතියක් අනුව සතොසට භාණ්ඩ මිලදී ගන්න ඉදිරි විනිමය ගිවිසුම ක්‍රමය කියන අලුත්ම ක්‍රමවේදයකට අනුව ෆෝර්ඩ් එක්ස්චේන්ජ් ඇග්‍රීමන්ට්. ඒ ගිවිසුමට එළඹෙන්නේ අපි ප්‍රසිද්ධ පුවත්පත්වල දැන්වීම් පළ කරනවා. සතොසට අවශ්‍ය භාණ්ඩ මිලදී ගැනීම සඳහා ඉදිරිපත් වෙන්න පුළුවන් පාර්ශව දෙකයි. එකක් කෙලින්ම යම් කිසි භාණ්ඩයක් නිෂ්පාදනය කරන ස්වජාතික නිෂ්පාදකය. දෙක භාණ්ඩ විදේශයන්ගෙන් ආනයනය කරන ආනයනකරු. අතරමැදි කිසිවෙකුටත් මේ ඉදිරි විනිමය ගිවිසුමකට එන්න බෑ. දැන් උදාහරණයක් වශයෙන් ඔබ ලුණු නිෂ්පාදකයෙන් නෙමේ නම් ලුණු වලට අගය එකතු කරන්නේ නෙමේ නම් ඔබට වෙන කාගෙන් හරි ලුණු සංස්ථාවෙන් ලුණු අරගෙන ඉවරලා සතොසට දාලා එහෙම කරන්න බෑ. ඒක තමයි තිබුණ ක්‍රමය. ටෙන්ඩර් වලට විවිධ අතරමැදියෝ දානවා. ඒ ක්‍රමයේ වෙනස් කිරීම තුළින් අපි ඉතිහාසයේ කවදාක්වත් නොවිරු පරිද්දෙන් මිල පිළිබඳ වෙළඳ පොළට ඊර්ෂ්‍යා හිතෙන ක්‍රෝධ හිතෙන මිල වෙනස්කම් කරලා තියෙනවා. දැන් උදාහරණයක් ලෙස අපි හැමෝම එදිනෙදා ජීවිතයේදී තේ එකක් බොනවනේ. තේ බොනවා. බ්‍රිතාන්‍යයන් විසින් තේ වගාව ලංකාව ආරම්භ කළ දිනේ සිට සාමාන්‍ය සුපුරුදු පානයක් තමයි තේ. අපි ගෙදරකට කවුරු හරි කෙනෙක් ආවත් අහන්නේ තේ එකක් බොනවද කියලා. තේ එකක් බොනවද කියලා. තේ එකක් බීලා යන්නේ ඉන්න. මේක අපේ සිරිතක් නේ. ආර්ය කුල සිරිත. එතකොට මේ තේ තියෙනකොට ඔබවත් මේ බලාගෙන ඉන්න කවුරුත් කල්පනා කරේ නැහැ
දිනපතාම ඇයි අපිට විවිධ මාධ්‍යවලින් තේ බොන්න කියන්නේ. අපි උදේ විවිධ වර්ගවල එක තේ වර්ග බොන්න කියනවා. ඉතින් මේ තේ වර්ගවල බොනකොට කවුරුවත් ඇහුවේ නැහැ කීයද මිල. එතකොට තේ පැකැට්ටුවක ග්‍රෑම් 100ක පැකැට්ටුවක් එක දවසක 125යි 35යි 45යි 50යි යනාදී වශයෙන් එනවා. නමුත් මේ තේ ඔක්කොම නිෂ්පාදනය යන්නේ කොළඹ තේවෙන්දේසියටනේ. තේවෙන්දේසිය දැන් ග්‍රෑම් 100ක් රුපියල් 135 නම් ඒක එය මේ තේ කිලෝවක් රුපියල් 1300 ගණන්නේ සරල ගණිතය අනුව නේ ග්‍රෑම් 100ව 10ක් 1350ක් වෙන්න ඕනේ. 1350ක් වෙන්න ඕනේ. ඉතින් අපි නිෂ්පාදකයන්ට කතා කරා. නිෂ්පාදකයෝ අපිට කිව්වා හරි. අපිට අපි සතොස STC ආයතනයේ ස්ටේට් ට්‍රේඩින් කෝපරේෂන් රජයේ ආයතනයේට ඒ රජයේ ආයතනයේ නමින් තේ සකස් කරලා හවුරලා පැක් කරලා දෙනවා. අපි වෙළඳ පොලේ සතොස හරහා විකුණන රුපියල් 95යි. ඊළඟට රජයේ තේ නිෂ්පාදකයෝ ඉන්නවා. ඊයේ ජනවාසම සභාපතිතුමා ආවා. සභාපතිතුමා කිව්වා දැන් ඔබතුමා අපිත් විකුණන්නේ 135යි. දැන් 95 තේක රට පුරාම ජනප්‍රිය වෙලා යනවා STC කළු පාට බෑගයේ තියෙන තේක. ඒකම මේ රජයේ ආයතනයේ කිව්වා මමත් එනවා. මේකට නිෂ්පාදකයා මම ජනවාසම ලබන සතියේ ඉඳන් ජනවාසම තේත් එනවා රුපියල් 95ට. එතකොට දැන් ඒ ගුණත්වයේ පිළිබඳ සහතිකයක් තියෙනවා. දැන් තේ පරිභෝජනය කරන සාමාන්‍ය පරිභෝගක ජනතාව දන්නේ නැහැ. තේකක් ගන්නකොට අපි බලන්න ඕනේ සිංහයා ලාංඡනයේ තියෙන කියලා. ඒ ලාංඡනයේ තේ මණ්ඩලයේ ලාංඡනය. ලාංඡනය ඕන කෙනෙකුට ගන්න බෑ. ඒක නියමිත ප්‍රමිතියට අනුව තේ తీරව නම් විතරයි ලාංඡනය දෙන්නේ. ඔබටවත් මටවත් බාල තේ වලට ඒ ලාංඡනය ගන්න බෑ. නම්බර 1 තේ අපි රුපියල් 95ට අඩු කරලා තියෙනවා. 135 ඉඳන් 95ට එදිනෙදා ජීවිතයට අවශ්‍ය එකක් අඩු කළයි කියන්නේ ලොකු දෙයක්. මේ අවුරුද්ද වෙනකම් මේක වෙනසක් වෙන්නේ. මොකද ඇමතුමා දැන් සතොසෙන් ඔබතුමාලා මිල පාලනය කිරීම සම්බන්ධයෙන් ඒ ප්‍රතිපත්තිය අරගෙන යනවා. දැන් නෑ මේ ප්‍රතිපත්තිය තව ටිකක් පැහැදිලි කරන්න ඕනේ. මොකද හේතුව මේ එකක් දෙකක් නෙමෙයි. දැන් අපි ඒ ජනතාව කොයි වගේ තැනකද මේ මිල පිළිබඳ තාර්කික පාරිභෝගිකයෙක් වෙන්න මිල පිළිබඳ හොඳ දැනුවත්කමක් තියෙන්න ඕනේ. දැන් අපි ග්‍රෑම් 100ක තේකක් කීයද කියලා මේ තේ පරිභෝජනය කරන එක්කන දන්නේ නැහැ. නමුත් දියුණු රටවල් වල ලොජිකල් කන්සියුමර් තාර්කික පාරිභෝගිකයෙක් ඉන්නකොට සසඳනවා. මේ ලාංඡනයේ තියනවාද? ජපානයේ වගේ රටවල් ගත්තොත් එimhe ඊටාම කල්ලිකුත් වෙන දිනේ මොකද්ද? මේකේ ග්‍රෑම් ප්‍රමාණය හරියට තියනවාද? එහෙම බලලා තමයි පාරිභෝගිකයෙක් මේ හොඳ තාර්කික පාරිභෝගිකයෙක් කටයුතු කරන්නේ. ඊළඟට ගම්බිරිස් අපේ රටේනේ හැදෙන්නේ. පසුගිය රජයේ කාලේ දීර්ඝ වශයෙන් තිබුණු චෝදනාව තමයි ගම්බිරිස් විකුණ ගන්න බෑ ගොවි ජනතාවට. රුපියල් 300යි 350යි විකිනේ. ඉතින් ගම්බිරිස් ගොවීන් නැත්තට නැති වෙලා හිටියේ මොකද විකුණ ගන්න බෑ. තොග විශාල ප්‍රමාණයක් රැස් කරලා තිබුණා. මම සතොසේ අලෙවි කරන ගම්බිරිස් පැකට් එකක් අරන් බලුවාම ග්‍රෑම් 100ක් 330යි. මං කෑමෙන් පසු නින්දට පෙර කල්පනා කරලා බැලුවා 330යි. එතකොට ගම්බිරිස් කිලෝවත් 3300ක් වෙන්න ඕනේ. එහෙම ගම්බිරිස් කිලෝවක් එහෙම වෙන්නේ නැහනේ. අතිගරු ජනාධිපතිතුමා මේ විෂය භාර අමාත්‍යවරයා තරුණ ජව සම්පන්න හොඳ අවංක අමාත්‍යවරයෙක් ඉන්නවා අපේ ජානක වක්කුඹුර මන්ත්‍රීතුමා. එතුමාට කියලා තිබුණා ගමේ ඉන්න ගොවියට රුපියල් 800ක් ගෙවන්න ඕනේ. ගම්මිරිස් කිලෝයක් සඳහා. ඔයා මිලදී ගන්න. ඒ කියන්නේ ඇමතිතුමාට කිව්ව මිලදී ගන්න. ඒතර අධිකාරියක් හැදුවා කෘෂි මට හරියටම නම් මතක නැහැ. සුළු කෘෂි අපනයන භෝග අධිකාරිය හරි මොකක් හරි රාජ්‍ය ආයතනය. හදලා ගත්ත 800 ගානේ ගම්මිරිස්. ඔව් එය හොඳට සෝදලා වේලලා සුද්ධ කළා ගල් අයින් කරලා පැකට් කරලා මීමුරේ ගම්බිරිස් කියලා මට ගෙනල්ලා අපි දෙන්න ප්‍රවෘත්ති සාකච්ඡාවක් තියලා
අපිට දැන් බෙදහැරීමට මේ ප්‍රවාහන වියදම් මේ ලාභාන්තිකයක් එහෙම තියෙන්න එපා නැත්නම් සතොසි සේවකයන්ට පඩි ගෙවන්න එහෙම බෑනේ. දැන් සතොස ග්‍රෑම් 100ක් රුපියල් 160යි. දැන් රුපියල් 330ට තිබුණ ග්‍රෑම් 100 මම 160ට ගෙනල්ලා රටට කිව්වා දැන් රුපියල් 160යි ගම්බිරිස් ගියා. එතකොට ගම්බිරිස් 300 ගානට මෙච්චර කල් ලංකාවේ ඉතිහාසයේ දිදී හිටිය අය සීනිගම ගිහිල්ලා ගම්බිරිස් සම්බරණෝ ඇති මෙලාකට මේ ගම්බිරිස් යම්සේ ඇඹරි යයිද එසේම වෙළඳ ඇමතිද ඇඹරිලා යන්න කියලා. මොකද ඒ අර මහා ලාභ තීරුව නැති කළා. ඊට පස්සේ ඔක්කොම ගම්බිරිස් මිල අඩු වුණා. සුපිරි වෙළඳසැල් වල අඩු වුණා. අඩු වෙලා දැන් මට ඇවිල්ලා කියනවා අර පරණ සපයපු සැපියුම් කරු නෑ සර් අපි දෙන්නම් 120කට. මං කිව්වා ගන්න බෑ. මොකද මේ ගන්න හදන්නේ අර ගොවියට අඩුවෙන් දීලා ගෙනල්ලා දෙන්න. අපි දැන් සතොසට ගම්බිරිස් ගන්නේ රජයෙන් විතරයි. රජයේ ගම්බිරිස් එතකොට මගේ හෘදේ සාක්ෂියට අනුවත් ගන්න කෙනාත් දන්නවා රුපියල් 800ක් ගොවියට ගෙවලා ගේන්නේ. කවුද ගේන්නේ? ජානක වක්කුම රැමැත්තුමාගේ අමාත්‍යාංශයේ සංස්ථාව. මීමුරේ ගම්බිරිස් සතොස තියෙනවා. හරියටම නියම ගම්බිරිස් රුපියල් 160යි ග්‍රෑම් 100. දෙක. තුන ආසන්න උදාහරණේ මේ ෆර්ල් එක්ස්ප්‍රස් නෞකාව මුහුදේ ගිලුණාට පස්සේ ඊයේ පෙරේද වෙනම සූක්ෂම වැඩපිළිවෙලක් ගෙනිච්චා මේ ලුණු හිඟ වෙනවා. මේක හන්ද ලුණු නැති වෙලා ලුණු හිඟ වෙනවා. කෘතිම හිඟයක් මවන්න පටන් මැව්වා. මැව්ව විතරක් නෙමෙයි එක පාට පවුවද උදේ එළි වෙනකොට පිටකොටුවේ රුපියල් 100ට ගියා. ලුණු කිලෝ. මම අද උදේ පාන්දර හිටියේ තන්තිරිමලේ. ඊට පස්සේ මම හිටියා අනුරාධපුරේ. ඊට පස්සේ මම හිටියා දබුල්ලේ. ඊට පස්සේ මම හිටියා කුරුණෑගල. අද දවස් තුල මේ තන්තිරිමලේ ලුණු නැහැ. ඒ කියන්නේ මේ ලුණු ටික මේ බොරදියේ මාළු දානවා කියලා අර මේ ජාවරම් කරුවෝ ටික හැදුවා වැඩපිළිවෙලක් ලුණු හිඟියක් ඇති කරලා ලුණු නෑ කියලා රුපියල් 100ට ලුණු විකුණන්න. ලුණු නැති හොද්ද කන්න අමාරුයිනේ. ඒ නිසා ලුණු කැටයක්වත් දී ගන්න බැරි ආණ්ඩුවක් සර් පේල් කියන්න වැඩක් ලෑස්ති කළා. ඒ කියන්නේ තන්තිරිමලේ ලුණු නැති. මම ඊට පස්සේ අනුරාධපුරයේ සතොසට ආපුවාම මෙන්න අර ගෙනියන කරත්තවල ලුණු පැකට් 10 අරන් යනවා. ඊට පස්සේ මම ගබඩාවට ගෙනිලා පෙන්නුවා තියෙන ලුණු. මම එදාම 10 මාර්ට ප්‍රවෘත්ති සාකච්ඡාවක් තිබ්බා. මම ලුණු නිෂ්පාදකයෝ කැඳෙව්වා. අපේ පුත්තලම සංස්ථාව. ඊළඟට පුද්ගලික අංශයේ ලුණු අය. එතකොට ඇහුවා මොකද කරන්න පුළුවන් මේ? මේ මිල නිෂ්පාදන වියදම් මම ඔක්කොම ගණන් හදලා මම කිව්වා හරි. අද ඉඳන් රුපියල් 60යි කියලා මේක ගහලා තියෙනවා දැනට. ලුණු කිලෝවක් 60 ලුණු රුපියල් 43යි. 60 43යි. ඊළඟට පොඩි අයිඩියම් මිශ්‍ර කළා ග්‍රෑම් 400 කුඩු පැකට් වල ලුණු කුඩු රුපියල් 50යි මුද්‍රණය කරලා තියෙනවා. මං කිව්වා 35යි. සතොස කොම සියලුම ශාඛාවලට අවශ්‍ය තොග විශාල ප්‍රමාණයක් තියෙනවා. හෙට දිනේ මම පුත්තලමේ ලුණු ලේවායන් 3ක් තියෙනවා. නිෂ්පාදකයෝ 4-5ක් ඉන්නවා. මම එතනට හෙට දවල් වරුවේ මේ යනවා. ගිහලා මම රටේ ජනතාවට පෙන්නනවා තව අවුරුදු 2කට ලුණු තොගයක් තියෙනවා. නිෂ්පාදනය කළා. හම්බතොට අපේ රජයේ ලුණු ලේවායේ තියෙනවා. පුත්තලම තියෙනවා. මේ මොනවාද එලිපන් පාස් තියෙනවා. මාන්තායි තියෙනවා. මේ වගේ ලුණු ලේවාය පුද්ගලික අංශයේ ලුණු ලේවායන් තියෙනවා. මේ ලක්ෂයක විතර ලුණු අස්වැල්ලක් තියෙනවා. මම අපනයන සංවර්ධන මණ්ඩලයේ බාර ඇමතිවරයා. අපි ලුණු වෙන රටවලට අපනයනය කරනවා. ලංකාවෙන් ලුණු වෙන රටවලට අපනයනය කරනවා. ලංකාවේ ලුණු හිඟයක් ඇති වෙන විදියක් නැහැ. කිසිම ලුණු හිඟයක් නැහැ. මේක කරන්න ගිහිල්ලා වරද්දගත්ත එක අර රුපියල් 60ට 70 නග්ගලා තිබුණ ලුණු මිල 40 දැන් අර ගෙනිච්ච අයට ඊයේ පෙරේද ලුණු නැහැ කියලා ගෙනිච්ච ඕනේ තරම් ලුණු. දැන් අතිගරු ජනාධිපතිතුමා විසින්
ලක්ෂතොස මේ අත්‍යවශ්‍ය මේ සේවාවක් ලෙස නම් කරලා තියෙනවා. බැංකු ඉන්දන පිරවුම් හල් වගේ ලක්ෂතොස අත්‍යවශ්‍ය සේවාවක්. එනිසා හෙට දිනේ ඉඳන් ඕන කෙනෙකුට ලක්ෂතොසට ගිහිල්ලා භාණ්ඩ මිලදී ගන්න පුළුවන්. අර සංචරණ සීමා සෞඛ්‍ය ආරක්ෂක විධිවිධාන පිළිපදින්න ඕනේ. දැන් රජයේ සේවකයෙක් තමන්ගේ රාජකාරියට ගිහිල්ලා යන පාර සතුස්ස ළඟ නතර කරලා තමන්ගේ නිවසට භාණ්ඩ ටික අරන් යන්න පුළුවන්. ඒ වගේම ගෙන්ගෙට ගෙනියන වෙළඳු මේ සතුසේ මිලට අරන් ගිහිල්ලා මේ තමන්ට කුඩා ලාභ තීරුවක් තියාගෙන ගෙන්ගෙට ගෙනියන්න පුළුවන්. අපිත් අද දින යුද හමුදාවේ ට්‍රක් රථ 20ක් යොදාගෙන ජංගම සේවාව පවත්වාගෙන ගියා. නමුත් මට හවස ලැබුණ ආරංචි අනුව ඒ තරම් විශාල ලෙස මේ ජංගම රිය මගින් ගියට ඒ වියදමට සමාන අලවියක් සිද්ධ වෙන්නේ නැහැ. මොකද සෑහෙන භාණ්ඩ ප්‍රමාණයක් අපේ මේ කොළඹ අවට නාගරිකව තමන් විසින් රැස් කරගෙන තියෙනවා විශාල ලෙස අනියත බිය නිසා. දැන් ලුණු පැකට් 10ක් අරන් ගියා නම් අවුරුද්දකටත් ලුණු තියෙනවා. ඔය දැන් එමතුමා දැන් ඔබතුමායි සඳහන් කරපු කාර්යයෙන් ප්‍රශ්නයක් කරනවා. දැන් පිටකොටුවෙන් රුපියල් 100ට අරන් ගිය මිනිස්සයා ඔය ලුණු ටික කොහොම හරි විකුණන්න එපා. 101ට හරි විකුණන්න එපා. දැන් ඔබතුමා රුපියල් 73ට අඩු කරලා තියෙනවානේ. ඒ අරන් ගිය මිනිස්සු තන්තිරිමලි වගේ යම් ප්‍රදේශවල ලුංගි හිඳියක් ඇති කරලා අලෙවි කරන්න ගත්තොත් මොකක්ද ඔබතුමාලා වෙළඳ අමාත්‍යාංශ විදිහට ගන්න ක්‍රියාමාර්ගය? නෑ අපි කවුරුවත් ඉතින් දැන් දන්නවනේ. දැන් ඉතින් මේක හංගන්න බෑනේ. දැන් ඔක්කොම දන්නවා මේක රටේ මෙන්න මෙහෙම එකක් කරන්න ගියා. මෙහෙම ලුණු තියෙනවා. අනිත් එක සතුස්ස ලංකාව පුරාම උතුරු පොයින්ට් වේදුරු තුඩුවේ ඉඳන් දෙවුන්දර තුඩුවට වැඩිම ශාඛා ජලයේ තියෙන සතුස්ස. සතුස්සෙන් අරන් යන්න පුළුවන්. මං කියලා තියෙන්නේ ඕන කෙනෙක්ට මේ තියෙන තත්ත්වය නිසා ළඟ ගෙවල් වලටත් බෙදා ගන්න ලුණු පැකට් 10 බැගින් හෙට ඉඳන් ගන්න පුළුවන්. දැන් ඔබතුමා කතා කරපු කාරණා සම්බන්ධයෙන් අවධානය යොමු කරද්දී එමතුමා දේශීය නිෂ්පාදන සම්බන්ධයෙන් කතා කරේ. දැන් සාමාන්‍යයෙන් ආනයනය කරන නිෂ්පාදන තියෙන ලුණු අල අත්‍යවශ්‍ය භාණ්ඩ ගොඩට දාලා තියෙන නිෂ්පාදන සම්බන්ධයෙන් මේ වෙලාවේ මිල උච්චාවචන වැඩිවීමක් නැද්ද? දැන් පසුගිය කාලේ පෙබරවාරි මාර්තු අප්‍රේල් කියන මාස තුනේම ඉදිරි විනිමය ගිවිසුම යටතේ ඕස්ට්‍රේලියානු රතු පරුප්පු කිලෝවක් රුපියල් 165යි අලෙවි කළේ. මාස 3ක් සතයක්වත් මිල වෙනස් කළේ නැහැ. ඒක තමයි ඉදිරි විනිමය ගිවිසුම කියන්නේ. ඒ සැපියුම්කාරයෝ ඉන්නවා 10 දෙනෙක් විතර. ඒක සැපියුම්කාරයෙක් නෙමෙයි. ටෙන්ඩර් නෙමෙයිනේ. ගිවිසුම අත්සන් කරපු අය ඉන්නවා 10 දෙනෙක් විතර. ඒ 10 දෙනාම හරියටම අකුරටම 165යි සතයක්වත් 165. ඒ ඔබතුමාට දෙන සතුසටද නැත්නම් අත්‍යවශ්‍ය භාණ්ඩ විදිහට සම්පූර්ණයෙන්ම වෙළඳ පොළ තුලම නෙමෙයි සතුසට. දැන් සතෝසේ මිලක් තියෙනකොට ඒ මිලෙන් 3 ගුණයක මිලක් කාටවත් අය කරන්න බෑ 2 ගුණයක් තුන. අබතුමා ඔය මිල අනෙකුත් වෙළඳ ආයතන වලටත් ඔබතුමාලා ඒ විදිහටම බලපවත්වන විදිහට ඇයි ක්‍රියාත්මක කරන්නේ? එහෙම කරන්න බෑ. මිල පාලනයක් කරලා ඒ මිල පාලනය කරපු ගමන් වෙළඳ පොලේ ඒක යල්පැනගී උපක්‍රමයක්. මිල පාලනයක් කරන්න තියෙන්න ඕනේ මිල පාලන පනතක්. මිල පාලන දෙපාර්තමේන්තුවක්. මිල පාලන නිලධාරී පිරිසක්. ඒක සම්පූර්ණයෙන් අවෝසි කළා. එහෙම නැත්නම් එමතුමා පෞද්ගලික අංශයට හා සමගාමීව කරට තරම් කරන්න රාජ්‍ය අංශ යාන්ත්‍රණයක් තියෙන්න ඕනේ. තියෙනවනේ. ඒ පෞද්ගලික අංශයට කරට තරම් කරන්න සතුස මේ වෙලාව ශක්තිමත්ද? ශක්තිමත් නෙන්න නැත්නම් කොහොමද තරම් කරන්නේ? ඒක කරාම දැන් ඔය අගේට මේ රුපියල් 90ට තේ ආපුවම අර 135 තියෙන අගේට 120යි 100යි කියලා පල්ලෙයට එන්නේ. තව බලන්නකො ඉස්සරහට මොනවද වෙන්නේ කියලා. තව භාණ්ඩ වර්ග කීපයක මිල මේවා කරාම අපිට ජාතික ව්‍යාපාර පන්තිය ශක්තිමත් කළා. මේ ස්වජාතික නිෂ්පාදකයෝයි ඍජු ආනයන කරුවෝයි එක්ක මේ ක්‍රමය එකපාරට හරවන්න බෑ. මොකද කුණු වෙලා ජරා ජීර්ණ වෙලා කොමිස් ගහලා හොරකම් කළා වංචා කළා දූෂණය කරලා අවුරුදු 5ක් දැන් සතොස විතරක් අලාභය බිලියන 20යි. සැපයුම්කාරයන්ට ගෙවන්න තියෙන ගාන බිලියන 8යි. බිලියන 28යි. ඒ සතොසේ අලාභය කාගේ හරි ලාභය වෙන්න එපා. පාරිභෝගිකයාගේ ලාභය නෑනේ. පාරිභෝගිකයා ලාභය නැත්නම් පාරිභෝගිකයට විකුණලා තියෙන වැඩි මිලට. දැන් රුපියල් 700ට තමයි තායි හාල් මැස්සෝ විකුණන්නේ. දැන් අපි විකුණන්නේ තායි හාල් මැස්සෝ මේ අවුරුද්ද ඉවර වෙනකම්. ඉදිරි විනිමය ගිවිසුමක් අස්සම් කරලා තියෙනවා 595යි. අමතුමා දැන් ඔයතරදී නැගෙන අනිත් චෝදනාව තමයි පාරිභෝගිකයන් කියන කතාව තමයි සතොසේ ඔබතුමා ඔය සඳහන් කරපු හාල් මැස්සන්ගේ මිල
සතුසේ අඩු වෙනවා නම් ගුණාත්මක බවත් අඩු වෙන්න පුළුවන් වෙයි කියන කාරණේ ඒ සම්බන්ධයෙන්. ඉතින් ඒ මේක ඔරොත්තු දෙන්නේ නැති කට්ටියගේ කන්නේ. රජය විශ්වසනීය සැපියුම් කරුවේ රජයට බෑ පුද්ගලික මුදලාලි කෙනෙක් කරන විදිය රැකට් කරන්න. ආණ්ඩුව ආදර්ශමත් හාම්පුතෙක් ලෙස තමයි කටයුතු කරන්නේ. එතකොට අපි තායි හාල්මැස්සෝ කියලා ඉවරලා අපි ඉරාක් හෝ ඩුබායි හාල්මැස්සෝ විකුණන්නේ. ටෙන්ඩර් එකේදී වෙන්නේ ඒකයි. තායි හාල්මැස්සෝ ගෙනල්ලා පෙන්නලා කවුරු හරි කෙනෙක් ටෙන්ඩරේ ගන්නවා. ඒ 700 හාල්මැස්සෝ පෙන්නලා ටෙන්ඩරේ අරන් 300 හාල්මැස්සෝ අරන් ඉතුරු ටික බෙදා හදා ගන්නවා. ඒක තමයි තිබුණ ක්‍රමය. ඒක තමයි අපි ඒ වෙනස් කියන්නේ දැන් ඔබතුමා වෙනස් කරලා තියෙන්නේ. ඔව්. වෙනස් කරපු ක්‍රමය අපි එක්කෙනෙක් නෙමෙයි සපයන්නේ. තායි හාල්මැස්සෝ සපයන ඍජු ආනයනකරුවෝ. ඍජු ආනයනකරුවෙක්ද කියලා අපි දැනගන්නේ කොහොමද? අපේ අමාත්‍යාංශයේ නිලධාරීන් කස්ටම් එකට ගිහිල්ලා රේගු දෙපාර්තමේන්තුවෙන් කවුද ලංකාවට මේ භාණ්ඩය ආනයනය කරලා තියෙන්නේ මීට පෙර. ඒ ආනයනය කරලා තියෙන ප්‍රමාණ කොච්චරද? ඒ අයගේ ගබඩා තියෙන්නේ කොහෙද? ඒව බලලා තමයි ඉදිරි විනිමය ගිවිසුම් අත්සන් කරන්නේ. දැන් මේක නිසා සැපියුම්කාරයෝ විශාල පිරිසකට සතුසේ හිටිය දහස් ගණනකට අවස්ථාව නැති වෙලා තියෙනවා. මම පුද්ගලයන්ට අවස්ථා දෙන්න නෙමෙයි ඉන්නේ. මම ඉන්නේ වඩා නිවැරදි දේ අඩුම මිලට අපේ අමාත්‍යාංශය යටතේ හොරකම් වංචා දූෂණ අක්‍රමිකතා අපි කොහොම හරි නතර කරනවා. මේ අවුරුද්දක් යනකොට අවශ්‍ය නීතිය හරියට ක්‍රියාත්මක කරොත් මේක මොකද සතුසමය නෙමේ මම හදපු එක ඇත්ත. ලක්ෂ සම්පූර්ණ විනාශ කරලා තිබුණ අවස්ථාවක ජෙරාඩ් ෆර්නෑන්ඩෝ පුල්ලේ ඇමතුමා මට සතුස සාකා 20ක් බාර දුන්නේ. මම ඒක 200ට එනකම් වැඩි කරලා 7-5ක්වත් අලාභ නැති වෙන විදිහට. දැන් කීයක් තියෙනවද ඇමතුමා ශකා? 421. ඇමතුමා දැන් 400 අපි තව 100ක් අලුතෙන් හදනවා. හරි 521යිනේ. ඔයිට වඩා ලොකු කාගේවත් එකක් නැහැ නේ. නෑ ඇමතුමා දැන් හරි සමහර වෙලාවට මේ ඔබතුමා තියෙන සතුස ශාඛා 521ට එන වෙළඳ ප්‍රජාවට වැඩි පාරිභෝගික ප්‍රජාවට වැඩිය තව පුළුල් ප්‍රජාවක් අනෙකුත් වෙළඳ සැල්වලට යනවා. එතකොට දැන් සතුසි තියෙන මිල ගණනුයි එළිය තියෙන ආයතනවල තියෙන මිල ගණනුයි දෙකක් වුණාම සමහරවල් ගමේ ඉන්න මිනිසයාට නගරේ තියෙන ගමේ ඉන්න මිනිසයාට ඔබ කියවලා නැහනේ. ගිය සුමාන ඉරිදාට ඉස්සෙල්ල ඉරිදා පුවත්පතේ සම්පූර්ණ දැන්වීමක් තියෙනවා. සතුස අපි ෆ්‍රැන්චයිස් කරනවා. ඔබට තියෙනවා නම් ගමේ කඩයක් සතුසට ඉල්ලුම් පත්‍රයක් දාන්න තිබුණා 31 වෙනිදා වෙනකම්. අපේ කැමති සතුසත් එක්ක සතුසේ භාණ්ඩය මිලට අලෙවි කරන සම්බන්ධ වෙන්න කියලා. අපි එතකොට ඒකට දෙන ෆ්‍රැන්චයිස් කියන්නේ ඔසුසල තියෙනවා කොළඹ. ඔසුසලේ නියෝජිත ඔසුසලවල් තියෙනවා. ඒ වගේ අපි ලංකාව පුරාම තව ටික දවසකින් මේකේ බලලා ඒ මොකක්ද දැන් ගමේ අපි හිතමු තන්තිරි මලය කියලා. තන්තිරි මලයේ තියෙන හොඳ කඩයක්. එයත් කැමති අපේ මිලට විකුණන්න. අපි දැන් සුදු සීනි විකුණන්නේ රුපියල් 101යි. අපි රතු සීනි කිලෝවක් විකුණන්නේ 115යි. වෙළඳසැලේ 145යි. අපි මේවා විකුණන්නේ ඔක්කොම අඩු මිලට. අපි පුංචි ලාභ තීරුවක් තියාගෙන යන්නේ. මේ පාඩුවට විකුණනව නෙමෙයි. මේ හැම එකක්ම විකුණන්නේ සාධාරණ කුඩා ලාභ තීරුවක් තියාගෙන. මේකේ පරමාර්ථය ලාභය නෙමෙයි මහජන සේවය. එතකොට අපි පුද්ගලිකාංශයට දෙන්නේ මොකද? සමූපකාර තියෙනවා. සම්පකාර තියෙන්නේ මගේ යටතේ. සම්පකාර සමිති විසින් අත්සන් කරන්නේ මේ ගිවිසුම. ඇයි? සම්පකාර සමිති යනවා අර සම්පකාර සමිති රජයේ නෙමෙයි. ඒකේ ස්වාධීන පාලක මණ්ඩලයක් ගැනුම් විකුණුම් ක්‍රියාවලියේදී ගන්නකොට රුපියලක් තියලා දෙන්න කියලා බිල දාගත්තාම එතකොට ලොරියක් දෙකක් ගත්තාම පොඩි සනීපයක් තියෙනවා. ඉතින් මේ වැඩේ නතර වෙන්නේ නැති තාක්කල් දැන් පුද්ගලිකාංශයක් කියන එහෙම තියාගන්නේ නැහැ. ඉතින් දැන් අපි මේ ක්‍රමයේ අවුරුදු 70 නිදාසින් පස්සේ තමයි පළවෙනි වතාවට මේ ගැනුම් ක්‍රමය හඳුන්වලා දුන්නේ. ඉතින් ඒක හන්ද ටෙන්ඩර් නැහැ. ටෙන්ඩර් නැතුව ගන්න මම මේක ගැන ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ මේ ව්‍යාපාර පරිපාලන අංශයේ මහාචාර්යවරුන්ට බාර දීලා තියෙනවා. ඉදිරි විනිමය ගිවිසුම් ක්‍රමය කියන එක ගැන දැන් පසුගිය මාස 3ක් ක්‍රියාත්මක වුණා. මේ ඉස්සරහා මාස 3 ක්‍රියාත්මක වෙන්නේ. එතන දැන් කියන්න ඕනේ. අර පසුගිය මාස 3 පරිප්පු ගිවිසුම තිබුණේ 165නේ. මේ වර ඉදිරි මාස වලදී ඒ පරිප්පු නිෂ්පාදකයෝ සඳහන් කළා මාස 3කට එග්‍රීමන්ට් එකට එන්න බෑ.
තනි මාසෙටයි. මේ මාසෙට විතරයි. මැයි මාසේ විතරයි දෙන්න පුළුවන් 190යි. හේතුව මේ කොවිඩ්-19 වසංගතයේ යටතේ ලෝකයේ විශාල ලෙස ඕස්ට්‍රේලියාවේ පරිප්පු මිල ගණන් ජාත්‍යන්තර වශයෙන් ඉහළ ගියා. දෙක අපේ විනිමය අනුපාතය රුපියල් 202 විතර දක්වා ගමන් කළා. ඊළඟට 3 ඉන්දියාව මහා ඉන්දියාව මේ ඇති වෙලා දිනපතාම මිනිස්සු මැරෙනකොට ඉන්දියන් ආණ්ඩුව සම්පූර්ණයෙන් පරිප්පු වල තීරුබදු අයින් කළා. එතකොට අර විශාල ඉල්ලුමක් ඕස්ට්‍රේලියානු මේ පරිප්පු වලට ඇතිවීම නිසා පරිප්පු මිල ලෝක වෙළඳපොලේ ඉහළයි. ඉතින් ඒක නිසා මේ වර අපිට 190ට තමයි අත්සන් පරිප්පු ගන්න වෙන්නේ. ඇමතුම මම අර අතෙන් යනවා. දැන් ඔබතුමාලා හරි. ඔබතුමාලා සතුසේ තියෙන භාණ්ඩ ටික ගමේ කඩේට යන්න ඕන ක්‍රමවේදයක් හැදුවා කිව්වනේ. දැන් ගමේ හැදුවා නෙමෙයි. ඔව්. හදන්න අභිප්‍රාය කැඳෙව්වා. දැන් ගමේ ඉන්න කවුරු හරි සාධාරණ ව්‍යාපාරිකයෙක් හිතනවා නම් සතුස මිලට මගේ කඩේත් බඩු විකුණනවා කියලා මම මේ බඩු ටික සපයනවා ඔහුට. අපි එතකොට ඒකට කිවිසුමක් අත්සන් කළා. ෆ්‍රැන්චයිස් කියන්නේ ඒකයි. දැන් ඔය සමහර අය දැනට ඔබතුමාලා ක්‍රියාත්මක කරන්නේ නෑ මේ මං කිව්වේ 31 වෙනිදා වෙනකන් අභිප්‍රාය කැඳවල ලියුමක් ආවා. මෙහෙම කොත්තු රොටියක් දනවා වගේ එක දවසේ කරන්න බෑ මේ ව්‍යාපාර කියන ඒවා. දැන් ඊළඟට ඒගොල්ලෝ ගැන අධ්‍යයනය කරලා තව මාස 3ක් විතර යයි. එතකොට අපිට එතකන් වෙන මිල සම්බන්ධයෙන් තීන්දුවක් ඔබතුමාලා ගන්න බෑ. ලැබෙන නිදාස දවස වෙනකම් වෙච්ච ඒවා ඊළඟට වෙච්ච ඒවා අලුත් දේවල් කරනකොට ඒවා අරතුමා අලුත් දේවල් කරනකම් මේ පවතින තත්ත්වය පාලනය කර ගැනීම වෙනුවෙන් ඔබතුමාලගේ තියෙන ක්‍රියාමාර්ග මොකක්ද? එතකොට පාරිභෝගික අධිකාරියෙන් ගිල්ලෙවලේ තාවකාලික ඒව නිකන්. එතකොට අපිට පාරිභෝගික අධිකාරියෙන් මැදිහත් වෙන්න නම් ස්ථාවර මිල පාලනයක් තියෙන්න එපා ඔබතුමාලා. එහෙම මිල පාලනය කරන්න බෑනේ. බැරි දේවල් කරන්න යෝජනා කරන්න එපා. එතකොට ඔබතුමාලා දැන් පෞගේ කාලේ භාණ්ඩ 20කට ස්ථාවර මිලක් දැම අත්‍යවශ්‍ය භාණ්ඩ සම්බන්ධව. මිල පාලනයක් නෙමෙයිනේ ඔය දැන් කියන එක තේරෙන්නේ නැහැ නේ ඔබතුමාට. දැන් මං කිව්වා මිල පාලනය කරන්න මිල පාලන පනතක් තියෙන්න ඕනේ. නීතියක් තියෙන්න ඕනේ. ඊළඟට මිල පාලන දෙපාර්තමේන්තුවක් තියෙන්න ඕනේ. ඉස්සෙල්ලා එහෙම තිබුණා. ඒවා අහෝසි කරලා තියෙනවා. දැන් මිල පාලනයක් නෙමෙයි කරන්නේ උපරිම මිලන් නියම කිරීම. උපරිම මිලක් නියම කිරීම කියන්නේ මැක්සිම් රිටේල් ප්‍රයිස්. එතකොට එහෙම එකක් නියම කරාට ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ. වෙළඳපොලේ භාණ්ඩ හිඟියක් තියෙනවා නම්. ඒක නිසා තමයි අපි අලුත් ක්‍රමයක් ඇති කරලා තියෙන්නේ. අපි මිල ඉදිරි නිශ්චිත කාල පරිච්ඡේදයක් තුල අවධානමත් දරාගෙන නිෂ්පාදකයා හෝ ඍජු ආනයනකරු අපි සමග කිවිසුමකට එනවා මේ භාණ්ඩේ මෙච්චර කාලයකට මෙහෙමයි සපයන්නේ කියලා. ඒ සපයන මිල පල්ලෙහාට යන්නේ නැති නිසා බලහත්කාරයෙන් වෙළඳපොලක් හසුරවන්න බෑ. මේ වෙළඳපොලේ සමුපකාරී ඉන්නෝ. එහෙනම් ඉතින් සම්පකාර වලට එන්න බැරිය. එහෙම එන්නේ නැහැ. ඒක නිසා ඒක ක්‍රමානුකූලව තමයි වෙළඳපොලක් හැඩගස්සන්න ඕනේ. වෙළඳපොලක් අපිට අතින් අල්ලලා හදන්න බෑ. එහෙමනම් අපි එළවලු මිල පාලනය කරන්න ඕනේ. එළවලු මේවා වෙන්නේ මේකට එක උත්තරයයි තියෙන්නේ. මිල අඩු කරගන්න තියෙන උත්තර එකයි. මේ රටක නිෂ්පාදනයේ අතිරික්තයක් ඇති වුණොත් සැපියුමේ වැඩිවීමක් ඇති වුණොත් අවශ්‍යයෙන්ම මිල අඩු වෙනවා. හිඟයක් තියෙනකොට නැති වෙනකොට දැන් මම කිව්වේ අනිවාර්යෙන් මිල වර්ධනයක් වෙනවා. වැඩි වෙනවා. ඉතින් ඒක තමයි මිල ක්‍රමයේ හැටි. මිලේ ස්වභාවය. ඉතින් මේකෙදි රජයේ වශයෙන් උත්සාහ කරන්නේ දැන් අද ඊයේ රුපියල් සුදුරුණු තිබුණේ 320යි. අද මට වෙළඳපොලේ ඉඳන් පිටකොටුවේදී කතා කරලා මම යනකොට කිව්වා සර් අද රුපියල් 500ට පිටකොටුවේ එක පාට එක දවසක් තුල මේ සුදුරුණු මිල ඉහළ යනවා. තොග වැඩි වෙලා කියලා. ඒ අවස්ථාවේ මම පාරිභෝගික අධිකාරිය සභාපතිවරයාට දුරකථනයෙන් කතා කරලා කිව්වා දැන් කණ්ඩායම යවන්න. ඊයේ මිලයි ගත්ත මිලයි අතර අසාධාරණ ලාභ ලබනවා නම් ඒ සඳහා මැදිහත් වෙන ක්‍රමයක් තියෙනවා පනතේ කියලා වෙලා මේ පාරිභෝගික අධිකාරිය. අන්න එහෙම අසාධාරණ විදිහට යම් තැනක මිල වර්ධනය කරොත් මැදිහත් වීමේ හැකියාව නෛතික බලයක් තියෙනවා. එහෙම මැදිහත් වීමක් ඔබතුමා සිදු කරනවා. ඒක කරනවා. මේ කරන්නේ නැත්තම් ඉතින් මීට වඩා හුඟක් ඒවා වෙලා. ඔතෙන් ඇමතුමා දැන් අපි සරල උදාහරණයක් ගමුකෝ. දැන් අප්‍රේල් මාසයේ පොල් තෙල් සම්බන්ධයෙන් ඇතිවෙච්ච සිදුවීම ඇල්ෆටොක්සින් තියෙනවා කියලා පොල් තෙල් වල විස රසායනික ද්‍රව්‍ය අඩුවුම් ගාවි කියලා සිදුවීමක් වුණේ නැහැ. මේවා ඔක්කොම මීඩියා වල මවලා මේ මීට කලිනුත් ලංකාවේ ඉතිහාසයේ පුරාම
මේ පිළිකාකාරක රසායනික ද්‍රව්‍ය අඩංගු තෙල් ගෙනාවා. හැමදාම. මොකද පොල් ඒ අලුත් මිනිස්සුත් නෙමෙයි හැමදාම ගේන අය. ඔව්. ගෙනාපුවාම එය මෙහාට ගන්න කලින් සෞඛ්‍යයන් සහ ප්‍රමිති ආයතනය අඳුනගත්තා. අඳුනගත්ත එක ආපහු යවන්න කියලා නියම කළා. නියම කරපු එකට දැන් අර ලුණු වලට වගේ නිර්මාණයක් කරලා එක මිනිසෙක් මෝල් හිමියෙක් පපුවේ අමාරුව හැදිලා මිය ගියා. මේකේ මේ අපි රටට හැමදාම එනවා නියම ප්‍රමිතියට අඩු තෙල්. ඒව හැමදාම යවලා තියෙනවා. මීට ඉස්සෙල්ලත් යවලා තියෙනවා. මේකත් මේ යවන්න කිව්ව එකකට ඊට පස්සේ අර්බුදයක් හදලා ඒක ගැන කතා කරලා ඒක ප්‍රශ්නයක් කරලා එහෙම කරලා. දැන් අමතුමා මේ ප්‍රශ්නයක් වෙලා යම් තැනකදී ඒක විසඳුනාට පස්සේ තිබුණු තත්ත්වයට මිල පාලනය වෙන්න එපා. මිල බහින්න එපා. දැන් අමතුමා රුපියල් 580යි මිලක්. දැන් ඉස්සලා ওই තත්ත්වයට උඩ පොල්තෙල් බෝතලයක් තිබුණ රුපියල් 220යි 240යි. ඔව් එහෙම වෙන්නේ නැහනේ. අපි අමතුමා දැන් ඒක වෙන්නේ නැත්නම් ඔබතුමාලා මැදිහත් වෙන්න පුළුවන්. බෑනේ එහෙම ප්‍රාතිහාර්ය පාන්න පුළුවන් ද ආණ්ඩුවකට. අපි පොල්තෙල් වෙලෙන්දෝද? නෑ අමතුමා පොල්තෙල් වෙලෙන්දනෝට පාරිභෝගිකයෝ අමත සමස්ත ප්‍රජාව කොහොමද එහෙම කරන්නේ? ගේන දේවල් ඉස්සලත් ගෙනාවා නම් ගේන දේන එක තානම් කළා. එතකොට තේරුම් ගන්න ඕනේ ගේන දේන එක තානම් කියලා. තානම් කළාම වෙලෙන්ද පොලේ හිඟ වෙනවා. අඩු වෙනවා. අඩු වෙච්චාම මිල වැඩි වෙනවා. මේක ගෙලිච්ච මතවාදය හන්ද තානම් කරා. දැන් තානන්නේ ගේන්නේ. එතකොට වෙලෙන්ද පොලේ හිඟයක් තියෙනවා. ඇල්ෆටොක්සින් අඩංගු රසායනික ද්‍රව්‍ය අඩංගු පොල්තෙල් විතරයි නැමතුමා ආනයන තහනම් කළේ. නෑ පිරිපාදුව සඳහා ගේන තෙල් තහනම් කළා. දැන් ගේන්න දෙන්නේ සම්මත ප්‍රමිතීන් බලලි වෙලා මේ ආනයන බලපත්‍රයක් තියෙන අයට විතරයි ගේන්න පුළුවන්. ඒ අයත් ඇමතුමා ප්‍රමාණවත් පරිදි තෙල් ටොන් ලංකාවට ගේනවනේ. ගෙනල්ල නෑ. තෙල් හිඟයක් තියෙන. දැන් කොහෙවත් මිල වැඩි වෙන්නේ නැහැ හිඟයක් නැත්තම්. ඉතින් හිඟයක් තියෙනකොට මිල වැඩි වෙනවා. මිල පොල්තෙල් සම්බන්ධයෙන් තියෙන තත්ත්වෙ කෘතිමව මවාපාපු එකක් නෙවෙයි. කෘතිමව මවාපාපු එකක් නෙවෙයි. අපි ගෙනල්ලි වෙලා පාරම්පරික මෝල් හිමියෝ මොන ගැවුණා. ඊට පස්සේ මේ නිෂ්පාදකයෝ ඔක්කොමලා මේ නිෂ්පාදන අයට ප්‍රශ්න තියෙනවා. ඒ විසඳීම සඳහා රජය විකල්ප ක්‍රියාමාර්ගය කරන් තියෙනවා. දැන් රජයේ පොල්තෙල් පිළිබඳ ආයතනය තමයි BCC එක. බ්‍රිටිෂ් සිලෝන් කෝපරේෂන්. ඒකට අපේ පොල් නිෂ්පාදනයේ ප්‍රමාණවත් නැති නිසා ඒ මොනවාද කොප්පරා වෙනුවට කුඩා ඊට වඩා කැබිලි ඒවා ගෙන්නන්න කැබිනට් මණ්ඩලය අවසරයක් දීලා තියෙනවා BCC සමාගමට. එතකොට ඒ ගේන ටික දෙනවා මේ පොල් නිෂ්පාදකයන්. මේවා හරි සංකීර්ණ දේවල්. මේ හෙට ජකස් ගාලා එහෙම කරන්න පුළුවන් ඒවා නෙමෙයි වෙළඳ පොලක් කියන එක. ඉතින් එතකොට ලංකාවේ අපි පොල් කර්මාන්තය බැලුවාම අපි පොල් අපනයනය කරනවා. දේශීය පරිභෝජනයට ගන්නවා. ඊළඟට කර්මාන්ත සඳහා ගන්නවා. ක්‍රම 3කට ගන්නේ වායේ ඒවට අදාළ විවිධ අමාත්‍යාංශ තියෙනවා. වැවිලි කර්මාන්ත අමාත්‍යාංශයේ පොල් සංවර්ධන මණ්ඩලයේ පොල් පර්යේෂණ ආයතනයේ මේවා විසින් ගනු ලබන තීරණ වලින් උත්සාහ දරනවා මේ නිෂ්පාදනය වැඩි කරගන්න. උත්තරයට තියෙන්නේ එච්චරයි. පොල් තෙල් නිෂ්පාදනය වැඩි කළොත් එතන පොල් තෙල් වලට ඔක්කොම ටික ගියොත් අපනයනය කරන්න තියෙන ටික අඩු වෙනවා. අපනයනය නොකළොත් ඩොලර් රටට එන්නේ නැති වෙනවා. ඉතින් ඒ නිසා ඒවා ආර්ථිකයේ අංශ හසුරුවාලීම මේ නිකාම් මොනවා හරි කතන්දරයක් කියන කෙනෙක්ගේ තරම් සරල නෑ. ඒවා අමාරුයි. ඇමතුමා දැන් පොල්තෙල් වගේම තමයි අනෙක් පැත්තෙන් ගෑස් සම්බන්ධනොත් මේ වෙලාවේ වෙළඳපොළ තුල යම් සාකච්ඡාවක් තියෙනවා. ඊයේ පෙරේදා දිනේදී ගෑස් ආයතන සඳහන් කළා නියෝජිත ආයතන අනිවාර්යයෙන්ම ගෑස් මිල ඉහළ දැමීමේ යුතුයි කියලා. ඒ වගේම තමයි ගෑස් ලීටර් සම්බන්ධයෙන් සහ කිලෝග්‍රෑම් සම්බන්ධයෙන් තිබුණු මතභේදය. මේ වෙනකොට වෙළඳපොළ තුල ගෑස් මිල ඉහළ යෑමේ ප්‍රවණතාවයක් තියෙනවා දැමතුමා. මොකක්ද මේ වෙලාවේ තියෙන අභ්‍යන්තර සාකච්ඡා? සියලුම දේවල මිල ඉහළ යෑමේ ප්‍රවණතාවයක් තියෙන්නේ ලෝකයේ සැපයුම් ජාලය අසාමාන්‍ය ලෙස කඩා වැටිලා තියෙනවා. ඒ කියන්නේ දැන් කන්ටේනර් එකක ඩොලර් 300ක් වෙච්ච අය කිරීම. එක කන්ටේනර් එකට ඩොලර් 300ක් ප්‍රවාහනයේදී අය කිරීම ඩොලර් 1200ට වැඩි වෙලා තියෙනවා. 300 1200ට වැඩි වෙලා තියෙනවා. අර මෙහාට භාණ්ඩ ආවහම ඒ එන කන්ටේනර් එක මෙහාට ගෙනල්ලා හිස් වුණාම ඒකේ තව ටිකක් පටෝල තමයි යවන්නේ. දැන් යවන්න කන්ටේනර් හිඟ වෙලා තියෙනවා. කන්ටේනර් නැහැ. ඇයි අපි සමහර ආනයන තහනම් කරලා තියෙනවනේ. එතකොට කන්ටේනර් යාඩ් වල කන්ටේනර් නැති වෙච්චාම අපනයන කරුට කන්ටේනරයක් හොයාගන්න බෑ.
නැව් ගමනාගමනේ ලෝකයේ සම්පූර්ණයෙන් විකෘති වෙලා තියෙනවා. ස්වභාවික විදියට නැව් යන්නේ. එතකොට නැවක් හොයාගන්න එක ප්‍රශ්නයක් වෙනවා. ඉතින් මේ හැම එකකම මිල ඉහළට තල්ලු කිරීම සඳහා තමයි මේ COVID-19 වසංගතය ලෝකෙට බලපාලා තියෙන්නේ. ඇමතුමා කියන්නේ ඉදිරියේදී කියන්නේ කඩිනමින් මේ සංශෝධන වේද වෙළඳපොළ තුල ලෝක සෞඛ්‍ය සංවිධානය මෑතදී විශ්ලේෂණාත්මක අධ්‍යයනයකින් කියලා තියෙන්නේ මේ තත්ත්වයෙන් ලෝකෙ බේරෙන්න නම් සමස්ත ලෝක ජනගහනයෙන් 75% එන්නත් කරණය අවසන් වුණාම තමයි මේ ප්‍රශ්නයට විසඳුම ලැබෙන්නේ. බුදුරජාණන් වහන්සේ දේශනා කළ එක තමයි පරම සත්‍ය විදියට දැන් ලෝකයට පිළිගන්න වෙලා තියෙන්නේ. උන්වහන්සේ දේශනා කළා මා මෙම්ම සියලු සත්වයෝ නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා කියලා. මං සුවපත් උනායි කියලා මට තනියෙන් මුකුත් වෙන්නේ නැහැ. මට සුවපත් වෙන්න බෑ. ඔබත් සුවපත් වෙන්න ඕනේ. ඔබ සුවපත් වුණත් හරියන්නේ නැහැ. ඉන්දියාවේ කට්ටිය සුවපත් වෙලා ඉන්න ඕනේ. ඒ වගේම ඇමරිකාවේ අය සුවපත් වෙන්න ඕනේ. ඔක්කොම සුවපත් වුනේ නැත්තම් මේක වෙන්නේ නැහැ. ඒක නිසා අද හෙට මේ සුන්දර සීනයක් දකින්න බෑ. අපිට අපේ ලෝක ඉතිහාසයේ නොවිරු එකක් මේක පිළිබඳ ඉස්සර තිබුණා න්‍යායක් අර්ථශාස්ත්‍රඥයෙක් හිටියා මේ එයා කිව්වා මෙල්තස් කියන එකට කියලා තිබුණා මෝල්තස් කියලා ලියනවා සමහර පොත්වල මෙල්තස්ගේ න්‍යාය. මෙල්තස් කිව්වා රටක ආහාර නිෂ්පාදනය වැඩි වෙන්නේ සමාන්තර ශ්‍රේණියකින් 2 4 6 8 මෙහෙම සමාන්තර ශ්‍රේණියකින් වැඩි වෙනවා ආහාර. ජනගහනය වැඩි වෙනවා ගුණෝත්තර ශ්‍රේණියකින් 2 4 16 මෙහෙම. ඒතකොට මේ දෙක අතර විශාල පරතරයක් එනවා. ආපුවාම මේ වැඩි වෙන ජනගහනය නැතිවීම සඳහා වසංගත, දුර්භික්ෂ, යුද්ධ ඇති වෙලා වැඩි ජනගහනය මැරලා අඩු වෙනවා. කියනවල ඒ න්‍යායට පිළිගත්තේ නෑ ලෝකේ. මට හිතෙනවා මෙල්තස් කිව්ව එකත් ඇත්තද දන්නේ නෑ කියලා. මේ පවතින තත්ත්වයට එක්ක. තත්ත්වය අනුව. ඇමතුමා දැන් යම් තැනකදී පොදු මහ ජනතාව වෙනුවෙන් සුබ සාධන කාර්යයට රාජ්‍ය සාධනීය විදිහට මැදිහත් වෙනකොට යම් මිල උච්චාවචනය වීම තුළ ආණ්ඩුවත් සහනාධාර ක්‍රමය තුළ යම් පිරිවැයක් දරමින් ජනතාවට සහන ලබා දුන්න අවස්ථා අපි දැක්කා. මේ වෙලාවේ ආණ්ඩුවට එහෙම කරන්න ශක්‍යතාවයක් හැකියාවක් තියෙනවද ඇමතුමා? සම්පූර්ණයෙන් සහනාධාරන්නේ. භූමි තෙල් අසාමාන්‍ය අලාභයට. පෙට්‍රල් ඩීසල් අසාමාන්‍ය අලාභයට. ගෑස් අසාමාන්‍ය අලාභයට. අන්න එතන තමයි මට එන්න උනේ. ගෑස් මිල වැඩි වුණොත් ওই අසාමාන්‍ය අලාභයට ආණ්ඩුව ආයි පිරිවැයක් දරමින් මේ පවතින මිලට ආණ්ඩුව ගෑස් ටික ලබා දෙන්න සූදානම්ක් නෑ. ඒක නිසානේ මේ ආණ්ඩුව ගෑස් මිල වැඩි කරන්න නොදී ඉන්නේ. එය ජනතාවට ඔරොත්තු දෙන්නේ නැහැ. නිකන් වෙළඳපොළ ක්‍රමයට අනුව රජය වැඩ පැත්තකට වෙලා හිටියා නම් ගෑස් මිල වැඩි වෙන්න ඕනේ. ගෑස් මිල වැඩි වෙන්න ඕනේ පොඩි ගානකින් නෙමෙයි රුපියල් 600කින් විතර. හැබැයි එමතුම දැන් කිලෝ 12 ගෑස් සිලින්ඩරයක් 1995ට තිබුණේ. දැන් ඒක ලීටර් 18ට කරලා ගෑස් ප්‍රමාණය අඩු කරලා මිල වැඩි කරානේ එමතුමා. ඒක වැරදි. ඒ පිළිබඳව කටයුතු කරන්න වෙනම අධිකාරියක් ඉන්නවා. පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරිය. ඒ විෂය සම්බන්ධ රාජ්‍ය අමාත්‍යවරයෙක් ඉන්නවා. ලසන් තලගියවන්න අමාත්‍යවරයා. ඔහුගේ ආයතනය විසින් ඒ සඳහා අවශ්‍ය පියවර ගන්නවා. නෑ ඔබතුමත් වෙළඳපොළ සම්බන්ධයෙන් ප්‍රාමාණික දැනුමක් තියෙන ඇමතිවරයෙක් නේ ඔබතුමා. රටක වැඩ මේ සෙල්ලම් කරනවා වගේ කරන්න බෑ. රටක වගකීම් තියෙනවා. වගකීම් ගැසට් එක බෙදලා තියෙනවා. ඒක නීතියකට අනුව හැසිරෙනවා මිසක් අර කොහාටද පැන්න මේ කෙනෙක් වගේ ඇනගෙන යන නෑ ඔබතුමා හරි ඇමතිවරයෙක් කියන තැන මේ පිටට ඇවිල්ලා පුරවැසියෙක් පාරිභෝගිකයෙක් කියන තැන එහෙම අසාධාරණයක් කියලා නැද්ද එමතුමා? එහෙම කරන්න බෑනේ. මං ඇමතිවරයෙක්නේ. මං අසාධාරණයක් වෙලාද තියෙනවා කිව්වා. ඒ අසාධාරණයේ සඳහා අවශ්‍ය ක්‍රියාමාර්ග පාරිභෝගික කටයුතු අධිකාරිය ගන්නවා කිව්වා. අසාධාරණයක් වෙලා තියෙනවා එමතුමා. ඒක නිවැරදි කරන තැනක ඉන්නවා මේ වෙලාවේ. නෑ නිවැරදි කරනවා නෙමෙයි. ඒකට මම කියලා තියෙන්නේ අදාළ විශේෂ රාජ්‍ය ඇමතිවරයාට අවශ්‍ය නම් ඒක රාජ්‍ය ආයතනයක්ද නැද්ද කියලා බලන්න නැතුව නඩු දාන්න කියලා. ඒ තුළ පාරිභෝගිකයට සහනයක් ලබා දෙන්න. ඔය ඉතින් පාරිභෝගිකයට සහනයක් උසාවිය ලබා දෙන්නේ. ඇමතුමා අනෙක් පැත්තෙන් දැන් යම් තැනකදී ගෑස් මිල සංශෝධනය වුණොත් මම අර ඉස්සෙල්ලා ආපු ප්‍රශ්නෙට මම ආයෙ එන්නේ. ගෑස් මිල වැඩි වුණොත් සහනාධාර ක්‍රමය තුළ ආණ්ඩුව සාධනීය විදිහට මැදිහත් වුණා. දැන් ඔබතුමා ලයිස්තුවක්ම කියාගෙන ගියා. ඒ වගේ ඉදිරියටත් යම් තැනකදී එහෙම දේවල් සිද්ධ වුණොත් ආණ්ඩුවට මේ වෙලාවේ හැකියාවක් තියනවද? මූල්‍යමය අති ශක්තිමත් භාවයක් තියනවද? ඒ පිරිවැය ධර්මෙන් ජනතාවට ඒ විදිහට ප්‍රතිලාභ ලබා දෙන්න? ආණ්ඩුවට ශක්තිමත් භාවයක් නැහැ. මොකද ගිය අවුරුද්දේ ලංකාවේ ඉතිහාසයේ ආර්ථික වර්ධන වේගයේ ඍණ
3.6යි. ඔව්. මේ ආර්ථිකය මේ හදලා දීලා තියෙන ආර්ථිකය නෙමෙයි 2015 16 17 19 කියන වර්ෂවල මේ මහා බැංකු වාර්තාවක් අරන් සාමාන්‍යයෙන් අතගාලා බලන්නේ නැති කියෝල බලන ඕනේ පොඩි ළමයෙකුට තේරෙනවා රට සම්පූර්ණයෙන් විනාශයට ගෙනහල්ලා රට කඩාවැටලා තිබුණේ 7.4ක තිබුණ ආර්ථික වර්ධන වේගය 2.9කට ගෙනහල්ලා ඒ රට විදේශ විනිමය ණය වල අසාමාන්‍ය විදේශ ණයක් අරගෙන ස්වෛරීත්ව බැඳුම් කරන්නෙකුත් කළා. ඒ රට ගෙනියන්න පුළුවන් අන්තිම පල්ලෙහා තැනට ගෙනාවට පස්සේ තමයි පාස්කු ප්‍රහාරය එල්ල වුණේ. ඊට පස්සේ තමයි කොවිඩ්-19 ආවේ. එතකොට අර ගහෙන් වැටලා හිටිය මිනිහට ගොන්නු දෙන්නෙක් යනවා වගේ. මේ දෙකෙන් දරුණු අර්බුදයක් ඇති වෙලා තියෙනවා. මේ ආර්ථිකය මේ පවත්වාගෙන යන ආකාරය පිළිබඳ ආර්ථික විද්‍යාඥයෙක් විදියට බැලුවොත් පුදුමයක් හිතෙනවා. ඇමතුමා දැන් එහෙම පුදුම හිතන තැනක දැන් ඊයේ කැබිනට් මණ්ඩලයේ තීන්දුවක් ගන්නවානේ පෙරපාසල් ගුරුවරුන්ට රුපියල් 2500ක දීමනාවක් දෙන්න. ඒක කොහොමද කරන්නේ ඇමතුමා? ඔබ දන්නේ නැහැ මේ ආර්ථිකයේ සයිස් එක කීයක් ලංකාවේ සල්ලි තියෙනවද? කොච්චරද රජයේ ආදායම? රජය 2020 ඇමතුමා රජය රුපියල් බිලියන 800ක ආදායමක් අපේක්ෂා කළා. නමුත් අන්තිමට 700ට අඩු වුණා. 600ට අඩු වුණා. අවසානයේ බිලියන 470ට සීමාවට විතරයි එන්න පුළුවන්. ඔබ දන්නවද? ඔබ දන්නවද ලංකාවේ ඉතිහාසයේ හම්බ වෙනවා කිව්ව ආදායම හරියටම හම්බ වෙච්ච එක දවසක් කිව්වොත් ඔහොම නෑ ඇමතුමා 2019 අවුරුද්දේ 187ක අපේක්ෂා කළා අපේක්ෂා කළා බිලියන 800ක්. බිලියන 785ක් ලැබුණා. අවසාන ප්‍රතිඵලය ලංකාවේ ඉතිහාසයේ හැම දවසෙම ආදායමට වඩා වියදම වැඩි. ඉතින් හැම දවසෙම අයවැය හිඟයක් තියෙනවා. ආදායම ඇද්ද මදිද කියලා රටක් දුවන්න බෑ. ඉතුරු ටික යන්නේ ණය අරන්. මේකක් අරගෙන මේ පිටුවක් අරන් කියවන්න. ඇවිල්ලා. දැන් අමතුමා දැන් හරි ණයත් එක්ක තමයි යන්නේ. අයවැය පරතරයක් අපි දකිනවා හැම අවුරුද්දකම. මේ පවතින හැම අවුරුද්දෙම නෙමෙයි. නිදහස ලැබුණ දවසේ සිට අද දක්වා කාගේ ආණ්ඩුවක් තිබුණත් හැමදාම ණය අරගෙන තමයි අයවැය ලේඛන හිඟිය පියවන්නේ. මේ ප්‍රතිපත්තියට කියන්නේ හිඟ අයවැය ලේඛන ප්‍රතිපත්තියක්. රජයේ ආදායමට වඩා රජයේ පුනරාවර්තන වියදම එදිනෙදා පවත්වාගෙන යාමේ වියදම දරන්නවත් ලංකාවට ආණ්ඩුවට ආදායමක් නැහැ. ඉතින් ඒක නිසා හැමදාම ණය ගන්නවා. ණය අරන් තමයි ඊටු ටික පියවන්නේ. ඔව් දැන් ඇමතුමා මේ පවතින තත්ත්වයක් එක්ක ආර්ථිකයේ යම් තැනක ගැටලුවක් තියෙනවා නම් අනෙක් පැත්තෙන් අපේ රටේ දේශීය නිෂ්පාදනය සම්බන්ධව මේ වෙලාවේ ප්‍රශ්නයක් තියෙනවා නම් අපනයන සම්බන්ධව ප්‍රශ්නයක් තියෙනවා නම් ලෝක ආර්ථිකයේම යම් ගැටලු සහගත තත්ත්වයක් තියෙනවා නම් එක් පැත්තකින් මහ බැංකුවේ අධිපතිතුමන් මේ වෙලාවේ සඳහන් කරනවා නම් මහා පරිමාණ ණය අරගෙන කරන මහා පරිමාණ සංවර්ධන ව්‍යාපෘති නවත්තනවා කියලා. එහෙම තැනකට ඇවිල්ලා තියෙනවා නම් ඇමතුමා අර වගේ දීමනා දීලා ප්‍රජාවට මේ වෙලාවේ තවත් බරක් නෙවෙයි ආණ්ඩුව දරන්නේ. ඒ බර දරන්නේ ජනතාව ජීවත් කරවන්න එපා. දැන් ඔබ දැන් එක වෙලාවකට කියනවා මේ රටම වහපන් කියලා. දැන් වැව්වයි කියලා එදිනෙදා ජීවත් වෙන මිනිස්සෙක් ඉන්නවා. කුලියම් මරියක් කරගෙන තමන්ගේ එදා කුලී වැඩ කරේ නැත්තම් එතුමට ජීවත් වෙන්න බෑ. දැන් කඩ වැහුවාම නාටාමිවරු ඉන්නවා. දැන් මේ ආර්ථික මධ්‍යස්ථාන ජාලය හැදුවේ මම. කොහෙද මේ ප්‍රධාන එකෙන් පස්සේ ව්‍යාප්ත කිරීම කරේ නාරාහෙම්පිට මීගොඩ බෝකුන්දර රත්මලාන වේයන්ගොඩ වැලිසර ඇඹිලිපිටිය නුවරඑළිය තඹුත්තෙගම යනාදී වශයෙන් මේ ඉස්සර කාලේ මම ආර්ථික මධ්‍යස්ථාන ජාලයක් හැදුවා. ඒවැ බඩු ගෙනහල්ලා උස්සලා පටවන මිනිස්සු කට්ටියක් ඉන්නවා. නාටාමිවරු. ඔව්. එදාට තමයි ඒ අය ජීවත් වෙන්නේ නාටාමිවරු. එදාට ඔවුන්ට මේ කඩ ටික වැහුවොත් ඔවුන්ගේ දරු පවුල නඩත්තු කරන්න බෑ, කන්න බොන්න බෑ. එතකොට ඒ වගේ අයට රජයේ සල්ලි නෑ කියලා නිකන් ඉන්න බෑ. එතකොට ඒක භාණ්ඩාගාර බිල්පත් නිකුත් කළා හරි, බදු සංචිත සහතික පත් නිකුත් කළා හරි, සංවර්ධන බැඳුම් කරයන් නිකුත් කළා හරි, ඒ මුදල් ටික අරන් ගෙවන්න ඕනේ. ඒ වගේ අභියෝග වලට රටක් මුහුණ දෙනවා. රටක් මුහුණ දුන්නා මේ රටේ දැන් දෙවැනි ලෝක මහා සංග්‍රාමයේදී මුළු ලෝකෙම මුදල් ක්‍රමයේ වැටුණා. එතකොට තනි එක්කෙනෙකුට මේ වගේ සරල කරුණු වලට උත්තර දෙන්න බෑ. එතකොට ලෝකයේ ඔක්කොම ඉන්න ආර්ථික විද්‍යාඥයෝ බ්‍රෙටන් වුඩ්ස් වල සම්මේලනයක් පැවැත්තුවා. ඒ සම්මේලනයේදී ජෝන් මෙනාඩ් කේන්ස්
එක සැලැස්මක් ඉදිරිපත් කරලා ලෝකයේ ගොඩ ගන්න. වයිට් සැලැස්ම කියලා එකක් ඉදිරිපත් කළා. ඒ වෙලාවේ මිනාඩ්ගේ එංගලන්තයේ සැලැස්ම අයින් වෙලා වයිට් සැලැස්ම අනුව තමයි මේ ලෝකේ නැවත ගොඩ ගන්න නම් අලුත් බැංකු දෙකක් ඕනේ. ලෝක බැංකුව ජාත්‍යන්තර මූල්‍ය අරමුදල. බ්‍රෙටන් වුඩ්ස් සම්මේලනයේ නිවුන් සෝහිරෝ විදියට තමයි මේ දෙක ආවේ. ඉතින් ඒ වගේ මේ අවාසනාවට මේ ලෝකයේ තියෙන දරුණු වෙළඳ යුද්ධය නිසා ඇමරිකා එක්සත් ජනපදයේ මහජන චීනය ඊළඟට මේ ඒ හා සම්බන්ධ අනිත් රාජ්‍යයන් අතර පවතින දැවැන්ත වෙළඳ බල අරගලය තුළ අද මුළු ලෝකෙම විපතට පත් වෙලා එවැනි සමුළුවක් ඇඳ වෙලා නැහැ. පොඩි දේවල් තමයි දෙන්නේ. ඒක නිසා විශේෂයෙන් අපි වගේ අඩු රටවල් වලට දැන් සංවර්ධිත රටවල් එන්නත් වැඩිපුර තියාගෙන ඉන්නවා. ඇමරිකා එක්සත් ජනපදයේ මේ මොනවද පයිස එන්නත තමන්ගේ රටේ ජනතාවට අවශ්‍ය ප්‍රමාණයට වඩාත් වැඩිය තියාගෙන ඉන්නවා. අපිට නැහැ. එතකොට සංවර්ධිත ලෝකය වැඩිපුර මුදල් තියෙන රටවල් ඒක තියාගෙන ඉන්නවා. ඒක අඩු අයට නොදෙමීම නොදීම තාම රටවල් 55ක් තියෙනවා එකම එන්නතක්වත් කරලා නැහැ. එක මිනිස්සෙකුටවත්. ඉතින් ඒ වගේ තත්ත්වයක් ඇති වෙනකොට ඇත්තටම ලෝක සමුළුවක් ඇති වෙන්න ඕනේ මේ වෙලාවේ. තනි රට දැන් අපි අවුරුද්දකට ගෙවන්න ඕනේ 2029 වෙනකන් කාගේ ආණ්ඩුව තිබුණා ඇමරිකානු ඩොලර් බිලියන 4.5කට වඩා වැඩි ණය වාරිකයි පොලියයි. ඉතින් එතකොට මේ ලෝකේ රටවල අපිට තියෙන ප්‍රශ්නෙම අනිත් රටවල් වලටත් තියෙනවා. එතකොට රීෂෙඩියුල් කරන්න, ඒ ණය ප්‍රතිව්‍යුහගත කරණයක් කරන්න. මේක දැන් අපි පුද්ගලික අංශයට කරලා තියෙන්නේ. සංචාරක හෝටලයට සංචාරක වෙන්නේ නැහැ. ණය ගෙවන්න ඕනේ. ගෙවන්න විදියක් නැහැ. එතකොට රජයේ මැදිහත් වෙලා මේ ණය ප්‍රති සැකසුම් කරලා තියෙනවා. රටකටත් එහෙම කරන්න ඕනේ. කරන්න කියලා ඉල්ලලා තිබෙනවා. ඉතින් ඒවා ඉතින් ඉදිරියේදී මේ COVID-19 අභියෝගයක්. ඒ අභියෝගයට තමයි රජය මුහුණ දෙමින් ඉන්නේ. ඒ අභියෝගය තුළ සමහර වෙලාවට ආණ්ඩුවක් විදිහට ඉස්සරහට යන ගමනේදී ප්‍රජාවට ලබා දෙන සහන කප්පාදු වේද අඩු වේද අනෙක් පැත්තෙන් මේ අයවැයත් එක්ක සමහර වෙලාවට ජනතාවට ලබා දෙනවයි කියලා පොරොන්දු වෙච්ච සහන ලැබෙයිද කියන කාරණය සම්බන්ධයෙන් අවශ්‍යතාවයක් තියෙනවා මැතිතුමා. එතනත් අපි නවතිමු. ඊට කලින් අපිට කෙටි විරාමයකට අවසර දෙන්න. විරාමයට යන කලින් මතක් කරන්න සහල් මිල සම්බන්ධයෙන් මේ වෙලාවේ යම් කසුකුසුවක් තියෙනවා. පොහොර කාබනික පොහොර වවට පරිවර්තනය වීමත් එක්ක වෙළඳපොළ අනවශ්‍ය විදිහට කලබලයක් ඇති වෙලා සහල් මිලත් අහස උසට යයිද කියලා මේ සුතුළු බියක් තියෙනවා. ඒ වෙනුවෙන් මොකද්ද වෙළඳ අමාත්‍යාංශය අරගෙන තියෙන සාධනීය මැදිහත් වීම කියන කාරණේ සම්බන්ධවෙන්ත් අපි කතා කරමු මේ විරාමෙන් පස්සේ. අපි යලි තීරණය සමගින් වෙළඳ අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මැතිතුමන් එක්ක අපි තීරණයේ වැඩසටහනේ ඉන්නේ. එමෙතුමා විරාමයට යන්න කලින් මම ඔබතුමාගේ විමසනවා කියලා කියපු කාරණාව මේ වෙලාවේ රසායනික පොහොර භාවිතාවෙන් වියුක්ත වෙලා කාබනික පොහොර භාවිතය සම්බන්ධයෙන් අභ්‍යන්තරයේ සාකච්ඡාවක් සිද්ධ වෙනවා. ප්‍රජාවේ සඳහා ගොනු කිරීමක් සිද්ධ වෙමින් පවතිනවා. ඒ වගේම මේ වෙලාවේ අමතුමා ඒ සාකච්ඡාව ඇති වෙනකොටම සහල් වෙළඳපොළ තුල යම් කෘතිම සහල් හිඟයක් ඇති වේවි කියන උපකල්පනයක් ඇති වෙනවා, සාකච්ඡාවක් ඇති වෙනවා. අමතුමා ඔබතුමාලගේ යම් නිරීක්ෂණයක් තියෙනවද, සාකච්ඡාවක් තියෙනවද ඉදිරියේදී යම් තත්ත්වයක් ඇති වුණොත් මුහුණ දෙන්නේ කොහොමද කියලා? කවුරුත් සහල් වෙළඳ පොළේ තිබෙනවා. ඒ කියන්නේ වී තියෙනවා. හැම තැනකම තොග වශයෙන් රඳවගෙන. ඒ කියන්නේ ගොවියා ළඟ නෙමෙයි. ගොවියා ළඟත් යම් කිසි ප්‍රමාණයක් තියෙනවා. ගොවියන් නොවන අතරමැදි පිරිසක් වී අරගෙන රැස් කරගෙන තියාගෙන ඉන්නවා. ඉතින් ඒ වී තොග නිකුත් කරේ නැත්තම් ඒක ඒ අවස්ථාවේදී රජය විසින් තීරණයක් ගනී කොහොමද ඒ තොගේ එළියට ගන්නෙ කියලා. හරි දැනට තියෙනවා. එහෙම නැතුවත් ඒ වෙනකන් යම් කිසි ප්‍රශ්නයක් වුණොත් අපිට සතියක් ඇතුළතදී අපි මේ ප්‍රතිපත්තියක ඉන්නවනේ රජේ. ඉතිහාසයේ ප්‍රථම වතාවට 1977න් පසු ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා තමයි සහල් පිටරටින් ආනයනය නොකළ ලංකා ඉතිහාසයේ එකම නායකයා. අපේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ යුගයේදීත් ආනයනය කළා. හැමෝගෙම යුගයේදී මදියක් වුණොත් ආනයනය කළා.
දැන් ජනාධිපතිතුමා පැහැදිලි ලෙස සමහර භාණ්ඩ ආනයනය කරන්න දෙන්නෙම නැහැ මොන තත්ත්වය ඇති වුණා. කහ, උදු, කජු, මේ ගම්බිරිස් මේ වගේ දේශීය වශයෙන් නිපදවලා මේ රටේ ජනයාතට මුදල් යන්න ඕනේ දේවල් මේ රටේ පහසුවෙන් නිෂ්පාදනය කරගත හැකි දේ ආනයනය කරන්නේ නැහැ. ඉතින් එතුමා සහල් ආනයනය කරේ නැහැ. මොනවා හරි හදිසි තත්වයක් ඇති වුණොත් අපිට සතියකින් මම ඉල්ලලත් තියෙනවා. මොකද සාක් ආරක්ෂිත තොගය පවත්වාගෙන යාම සඳහා සහල් ප්‍රමාණයක් ගේන්න ඕනේ. ඒ සඳහා දේශීය වෙළඳපොලේ අපි ඉල්ලුවා සහල් සපයන්න කියලා. ඒ මිලට අපිට සැපෙව්වේ නැහැ. එහෙම වුණොත් අපි මං කැබිනට් අවසරයක් ඉල්ලලා තියෙනවා අවශ්‍ය තොග ආනයනය කරන්න. ඇමතුමා දැන් ඔබතුමාලා නාළු සහ සහල් මේ වෙලාවේ වැඩි ප්‍රජාවක් පරිභෝජනය කරන සහල්වල මිල ස්ථාවරව පවත්වාගෙන යනවා අපි දකිනවා වෙළඳපොළ තුළ. ඒ වගේම තමයි ඇමතුමා සූපිරි සම්බා ආදී සහල්වල උපරිම සිල්ලර මිල ඉක්ුත් වෙමින් ඉතාමත් ඉහළ මිලකට වෙළඳපොලේ අලෙවි වෙන ආකාරය අපිට දකින්න තියෙනවා. ඔබතුමාලාගේ නිරීක්ෂණයක් තියෙනවද මේ සම්බන්ධයෙන් ඔබතුමාලා ක්‍රියාත්මක වෙන්න සූදානම්ද මොකද්ද වෙන්නේ මේ වෙලාවේ? දැන් මේ සම්බන්ධයෙන් සුපිරි සීමිත පිරිසක් පරිභෝජනය කරන භාණ්ඩවල බහුතරය නැති අනවශ්‍ය ලෙස මැදිහත් වීම තුලින් ඒ අපිට හිතන්නේ වෙළඳපොළ විකෘතියක් ඇති වෙනවා කියලා. මොකද හේතුව සුළු පිරිසක් ඔය ඇමතුමා දැන් වැඩිවීම තුලත් විකෘතියක් ඇති වෙනවානේ. ඔව් වැඩිවීම වෙන්නේ නැතිවීම තුලනේ හිඟිය තුලනේ. ඒ සාල් නැහැ. සාල් සම්බසාල් හිඟියක් තියෙනවා. අපි දැන් සතොසේ සම්බසාල් අලෙවි කරන්නෙම නැහැනේ. අලෙවි කරන්නේ නැත්තේ ඒක නැති නිසා. ඉතින් හිඟියක් තියෙනකොට මිල වැඩිවීමක් තියෙනවා. එතකොට ඒක සකස් වෙන්නේ මම මේ උත්සාහ කරන්නේ මේ විශාල මතයක් ගෙනියනවා. දැන් ජනාධිපතිතුමා වසවිසෙන් තොර රටක් හදනවා කියලා සෞභාග්‍ය දැක්මේ ප්‍රතිපත්ති ප්‍රකාශනය සඳහන් කළා. පෝර ආනයනයේ රසායනික පෝර තහනම් කළා. ඔව්. එතකොට දැන් මේකට මේ ලදරු කිසිම ප්‍රායෝගික ආර්ථිකය ගැන අබමල් රේණුවකවත් අවබෝධයක් නැති අය කියනවා. මේ පෝර තහනම් කළේ මේ සල්ලි ගෙවා ගන්න විදේශ විනිමය නැති හන්දා කියලා. පොහොර ගේන්න ආණ්ඩුවට සල්ලි නැති හින්දා කියලා. ඉතින් මම ඒක නිසා මේ ශ්‍රී ලංකා මහ බැංකු වාර්තාවේ ආනයන සංයුතිය කියලා විදේශ අංශයේ ප්‍රවණතා හා ප්‍රගතියේ මම කියනවා රටට වගකීමක් සහිතව ආහාර සහ පාන වර්ග ආනයනය කරන්න ගිහිල්ලා තියෙනවා 2020 බිලියන රුපියල් බිලියන 288ක් ආහාර නොවන පාරිභෝගික භාණ්ඩ පිටරටින් ගේන්න ගිහිල්ලා තියෙනවා රුපියල් බිලියන 342ක්. ඛනිජ තෙල් ආනයනය කරන්න ගිහිල්ලා තියෙනවා බොර තෙල් පිරිපහදුවට පෙර 107ක්. පිරිසිදු කළ ඛනිජ තෙල් ආනයනය කරලා තියෙනවා 121ක්. රෙදිපිලි සඳහා අවශ්‍ය උපාංග රෙදිපිලි හා උපාංග ගෙනල්ලා තියෙනවා 432ක්. තිරිඟු සහ ඉරිඟු බිලියන 71යි. පෝර බිලියන 48යි. අනිකුත් බිලියන 699යි. එතකොට පෝර ආනයනය කරන්න තමයි අඩුම විදේශ විනිමය ප්‍රමාණය වැය කරලා තියෙන්නේ. තේරෙනවද? මම කියන්නේ මේ ඕන කෙනෙකුට බලන්න මේ පොතක් අරගෙන ශ්‍රී ලංකා මහ බැංකුවේ වාර්ෂික වාර්තාවේ මේ දත්ත තියෙනවා. ඔය එමෙතන තම කෙනෙක් කියන්න පුළුවන් මේ වෙලාවේ ආණ්ඩුවට මේ රුපියල් බිලියන 46වත් ගෙවා ගන්න අමාරුයි කියලා. එතකොට 400 ගණක රෙදි ගෙනාවේ නැත්තම් මොකද වෙන්නේ? 462 රෙදි ගෙනාවේ නැත්තම් මොකද වෙන්නේ? එතකොට එක රෙද්දක්වත් අපනයනය කරන්න හම්බ වෙන්නේ නැහැ. මොන රෙද්දක්වත් කරන්න හම්බ වෙන්නේ නැහැ. ඇඟලුම් කම්මල් ටික ඔක්කොම වැහිලා මිනිස්සු ලක්ෂ ගණනක රස්සාව නැති වෙනවා. එතකොට ඒක ගේන්නේ කොහොමද? එතකොට මේ අනිත් ආහාර ද්‍රව්‍ය අල්ල ලුණු මිරිස් පරිප්පු ගේන්නේ කොහොමද? ඒවට ගිහිල්ලා තියෙන ප්‍රමාණය මෙතන තියෙනවනේ. කන බොන දේවල් ගේන්න විතරක් ගිහිල්ලා තියෙනවා රුපියල් බිලියන 288 බිලියන. රුපියල් බිලියන. ඉතින් ඒ නිසා මේ යම්කිසි දෙයක් මේ සමාජගත කරන විට ඒක විවේචනයක් විචාරයක් ප්‍රබුද්ධ ලෙස කරනවා. සංඛ්‍යා දත්ත සහිතව
මේකේ පැහැදිලි ප්‍රතිපත්තිය සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශන තිබුණා. ඒ කියන්නේ සත්භාවයෙන් ආණ්ඩුවට සල්ලි තියෙනවා ගැටලුවක් නැහැ. හැබැයි සෞභාග්‍ය ප්‍රතිපත්ති ප්‍රකාශය ප්‍රකාරව සත්භාවයෙන්ම කරන පරිවර්තනයක් මේ ඔබතුමා කියන්නේ. ජනාධිපතිතුමා හෘදේ සාක්ෂිය විසින් මේ රටේ දැඩි තීන්දුව తీරන ගන්න නායකයෙක් ලෙස තමයි මේ තීරණය අරන් තියෙන්නේ. ඒකට මම එකඟ නොවනවා වෙන්න පුළුවන්. ඔබ එකඟ නොවනවා වෙන්න පුළුවන්. අපි බොහෝ දෙනෙක් එකඟ වෙන්නේ අපි තුල තියෙන බයක්. මොකද මේ කෘත්‍රිම පෝර නැතුව අස්වැන්න අඩුවේ කියලා. ජනාධිපතිතුමා බය නැතුව කියනවා. ඒකට අවශ්‍ය මම එකඟතාවය නිසා නෙමෙයි. මමත් පුද්ගලිකව හිතනවා. අධීරගත ක්‍රමයට අපි එක්තරා දිස්ත්‍රික්කයක ඉතරක් කළා. එම නැත්තම් සමහර විට වී වගාවට ඉතරක් කළා. අනිත් ඒවට පසු වශයෙන් කරන්න කියලා. නමුත් ජනාධිපතිතුමා හිතන්නේ ජනාධිපතිතුමාට 69 ලක්ෂයක් ජනවරමක් දීලා තියෙනවා. රටේ අපි එක්කෙනා දෙන්න නෙමෙයි. රටේ මහා පළල් ජාතික වෙනසක් කරයි කියලා. මේ එතුමා හෘදයංගම විශ්වාස කරනවා මම අවංකව මගේ රටට ඵලදායී යමක් කරනවා කියලා. ඒකට සමහර අය අහනවා මේ කොවිඩ් වෙලාවේ ඇයි මේ හදිසි තීරණ ගන්න කියලා. ඒක එතුමාගේ අදහස. ඇමතුමා දැන් ඔබතුමා වෙනද ඇමතිවරයා විදිහට යම් හේකින් මේ ගන්න තීන්දුවත් එක්ක තව මාස 6කින් ඊළඟ කන්නේ සමහර වෙලාවට මේ කාබනික පොහොර භාවිතයත් එක්ක වෙළඳ පොලේ යම් හිඟතාවයක් නැති වෙන්න බැයිද මේ භාණ්ඩවල? ඒ හිඟතාවයක් නැති වෙන අවස්ථාවේදී මම කැබිනට් මණ්ඩලයේදී පැහැදිලි අවසරයක් ලබා ගත්තා. ඕනෑම දෙයක් හිඟ වුණොත් හිඟ වෙන ද්‍රව්‍ය මේ ප්‍රතිපත්ති සකස් කරලා ඒවා ප්‍රායෝගිකව ක්‍රියාත්මක වෙන තෙක් ආනයනය කරනවා. ඒකට ඉඩ දෙනවා කියලා ජනාධිපතිතුමා ප්‍රකාශත් කළා. ඇමතුමා දැන් සංචාරන සීමා වර්ධය වැඩි කරලා තියෙනවා. සංචාරන සීමා කාල සීමාවත් දීර්ඝ කළා 14 වෙනිදා දක්වා. මේ වෙනකොට සතොස හරහා ඔබතුමාලා නිවෙස් වලට භාණ්ඩ බෙදා හැරීමේ කටයුතු ආරම්භ කරලා තියෙනවද නැත්නම් ඕඩර් කරලා ගිහිලා ගන්න පුළුවන් තත්ත්වයක්ද මේ වෙනකොට සතොස හරහා ඔබතුමාලා ක්‍රියාත්මක කරන්නේ? ආරම්භ කරලා තියෙනවා. අද දිනේදී අපි හමුදාපතිතුමාට ස්තුතිවන්ත වෙන්න ඕනේ. එතුමා අපිට අමාත්‍යාංශයට දීලා තිබුණා ට්‍රක් රථ 20ක්. මේ විශේෂයෙන් නාගරික ප්‍රදේශවල ආහාර පාර්සල් වශයෙන් බෙදන්න මේ අලෙවි කරන්න. නමුත් ඒ අලෙවියේ තරම්ම විශාල ලෙස උණයි කියලා මට වාර්තා කළේ නෑ හවස. කිව්වේ පොඩි පිරිසයි ගන්න මොකද නිවෙස්වල අර විටින් විට විවෘත කිරීම නිසා භාණ්ඩ තිබෙනවා. ඒ වෙනුවට අපි කළා සතොස අත්‍යවශ්‍ය පාරිභෝගික සේවා සපයන රජයේ ආයතනයේ විදියට කුඩා පරිමාණ සිල්ලර වෙළඳුන්ටත් අනිත් පාරිභෝගිකයන්ටත් ඔය රජයේ සේවකයෝ එහෙම එන අයට ගන්න පුළුවන් වෙන විදියට ලංකාවෙම තියෙන සතොස 421ම හෙට දිනේ ඉඳන් අකණ්ඩව විවෘතව තිබෙනවා කොට දොරෙන් භාගයක්. ඒ කියන්නේ ඕන කෙනෙකුට භාණ්ඩ ගන්න එන්න පුළුවන් තියෙනවා. ඒ අවසරේ තියන අය. ඇමතුමා සතොසේ මේ වෙලාවේ ඕනම භාණ්ඩයක් තියනවද? නැත්නම් යම් හිඟතාවයන් තියෙන භාණ්ඩයක් තියනවද? නෑ ඕනෙම භාණ්ඩයක් තියෙනවා. අත්‍යවශ්‍ය පරිභෝජන භාණ්ඩ අපි ගිවිසුම් වලට තමර වෙලාවට භාණ්ඩ දැන් අද මම ගියාම අලයි ලුණු තිබුණේ අනුරාධපුරේ ගබඩාවේ. මොකද අල ලුණු ගිය සතියේ ලැබුණේ නෑ. මොකද මේ හදිසි නැව් සමහර වෙලාවට මේ වරායේ බාන්න බැරි වෙලා වෙනකට ගිහිල්ලා එනකොට සමහර විට වෙනස් වෙනවා. ඉතින් ඒක නිසා දැන් හෙට ඒක තිබෙනවා. ඒ දවසක් නැති වුණත් ඊළඟ දවසේ තියෙනවා. දැන් අපි දිගටම විවෘත කරලා තියෙනවා. අපි විශාල උත්සාහයක් දරනවා හැම භාණ්ඩයක්ම ඒ විවෘත කරලා තියෙන සතොසවල අත්‍යවශ්‍ය දේවල් ටික සියල්ලම තියන්න. දැන් ඔබතුමාලා සතොසෙන් භාණ්ඩ දෙනවා කියලා කිව්වට මේ කාල සීමාව තුල අමහරලාට හාල් කිලෝ 5යි දෙන්නේ. පරිප්පු කිලෝ 2යි දෙන්නේ. ඔව් කඩවල් වලට ඔබතුමාලා දෙනකොට ඔය කාල සීමාව ඉක්මවලා දෙනවා. මොකද ඉතින් කඩවල් වලට දෙන්නේ 10යිද 5යි? මම නෙමෙයිනේ භාණ්ඩ අලෙවි කරන්නේ. එතනින් ළමයි. දැන් සමහර වෙලාවට වෙන්න පුළුවන් අපි තොග වශයෙන් දුන්නොත් මේ මිනිස්සුන්ට තියෙන භාණ්ඩ ටික ගෙනින්න ඉවරලා කඩේකට බෑවොත් එතකොට ඒක පාරිභෝගිකයට ලැබෙන්නේ නැහැ නේ. ළමතු මෙතන පොඩි ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. දැන් ඔබතුමාලා කඩවල් වලට ගමේ තියෙන කඩවල් වලට භාණ්ඩ ගන්න හෙට දවසේ ඉඳන් අපි දෙන්නේ කරනවා. පොඩි වෙලෙන්දන්ට පොඩි ප්‍රමාණයක්. ඉතින් අමතුමා හාල් කිලෝ 5ක් අරන් ගිහලා වෙළඳාම් කරන්න බෑනේ. 5ක් අරන් ගිහලා අපි හාල් දෙන්නේ නැහැ වෙළඳාම් කරන්න. අපි දෙන්නේ රතු සීනි. සුදු සීනි දෙන්නේ නැහැ. රතු සීනි. අනිත්
මේ මොනවාද පරිප්පු දෙන්නේ. මොකද ඒවා තියෙන්නේ පාරිභෝගිකයන්ට. අර වෙළෙන්දන්ට වෙළඳාම් කිරීම සඳහා තොග වෙළඳ පොළ අපි විවෘත කරලා තියෙනවානේ. පිටකොටුවේ තොග වෙළඳ පොළ දිනපතාම විවෘත කරලා තියෙනවා සම්ප්‍රදායික ගැනුම් කරුවන්ට බාණ්ඩ අරන් යන්න. නමුත් ඈත පළාත්වල පිට වෙළෙන්දෝ නැතිනම් සතොසෙන් අරන් ගිහිල්ලා දෙන එක ලාභයි. අපිට ලුණු කිසි ප්‍රශ්නයක් නැහැ. අපි ලුණු දෙන්න පුළුවන්. අපිට රජයේ සීනි අපි අලෙවි කරන්නේ රතු සීනි. ඒක අපිට දෙන්න පුළුවන්. එහෙම අතිරික්ත තියෙන ඒවා තොග වශයෙන් උත් දෙන්න පුළුවන්. නමුත් අනිත් දේ ඒ සතොසට එන පාරිභෝගිකයට දෙන්නේ අපි සීනි කිලෝ 2යි. රතු සීනි කිලෝ 2යි. එහෙම දෙන්නේ. මොකද ඒක වැඩි පිරිසකට දෙන්න ඕනේ නැත්නම් ඒ උණු කඩේම ටික වෙලාවකින් ඉවර කරලා දැම්ම හැකි ඒ වටේ තියෙන ටවුන් එකේ අයට විතරක් දුන්නාම අනික් කඩවල. ඇමතුමද මෙච්චර සේවයක් කරන සතොස සම්බන්ධයෙන් යම් තැනකදී අවශ්‍යතාවයක් මතුවලා තියෙනවා කියලා ප්‍රජාව තුළ සාකච්ඡාවක් තියෙනවා. ඔබතුමාලා සතොසත් බිල්ඩින් ටික තියාගෙන විකුණලා දාන්න හදනවා කියලා. ඒ වෙන දේශපාලන හාල් පාරු. මම මේ රටේ රාජ්‍ය අයන්තයේ සතු දේපොළ ගඩොලකින්වත් අඩු කරන්න දායක නූල් පොටක්වත් හොරකම් කරන්න සම්බන්ධ නූන ඇමතිවරේ. පෞගිය කාලේ මේක හොරකම් කරලා වංචා කරලා ඉවර කරලා තියෙන එකේ මම මේ දවස්වල ව්‍යවහාරික විගණනයක් කරනවා සහ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ විගණනයක් කරනවා. ඒක කරනකොට බොහෝ අය බොහෝ කතන්දර කියනවා. හැබැයි රටේ ජනතාව විශ්වාස කරන්න ඕනේ බන්දුල ගුණවර්ධන කවදාක්වත් මේ රාජ්‍ය දේපොළ අපි මේ රටේ ළමයිට මහින්දෝදය තාක්ෂණ ඒවා 1000ක් හදලා තාක්ෂණ පීඨ 251ක් හදලා තාක්ෂණ විෂයධාරා හදලා ඒවෙන් සත දෙකකවත් කොමිස් මුදලක් ගත්ත කියලා හොරකම් කළා කියලා අපි මේ අධ්‍යාපනයේ පුද්ගලීකරණය කළා කියලා එහෙම කියන්න බෑ කාටවත්. අපි ඒවක් කරන්නේ නැහැ. කරන්නේ නැත්te කාටවත් බය නිසා නෙමෙයි. අපිට ඒ කුප්පිදුව දේවල් කරන්න නෙවෙයි අපි මේ තනතුරු අරන් තියෙන්නේ. මේ මොකක්ද රටට දැන් මේ කරන හැම එකෙම කොටසක් තරහ වෙනවනේ. අතරමැදි අයින් කරලා මේ භාණ්ඩයේ මිල අඩු කළාම ඒ අතරමැදි වෙළඳාම ඊට 10 ගාණක් තරහ වෙනවා. මම ඉස්සර මීගොඩ ආර්ථික මධ්‍යස්ථානයේ හදලා පළවෙනි අවුරුදු 11කට විතර ඉස්සෙල්ලා ඊළඟ ඡන්දෙට යනකොට මට ඒ ටවුන් එකේ මිනිස්සු කිව්වා ඔබතුමාට ඡන්දෙ දෙන්නේ නැහැ. මොකද අපි මේ පොලේ කරන් හිටිය බිස්නස් එකට ආර්ථික මධ්‍යස්ථානයේ හන්ද වැදුණා. හැබැයි අදත් සමහර අයගේ ඒ කඩේ අපේ පින්තූරයක් ගහලා තියෙනවා තාම. මොකද ඒ තියෙන්නේ අපි ඒ ආර්ථික මධ්‍යස්ථාන අරන් අපේ යාළුවන්ට හිත මිත්‍රයන්ට නෑදෑයන්ට කඩ දීලා නැහැ. සුදුසු වැඩ දීලා තියෙනවා. දැන් තත්ත්වය වෙනස්. දැන් ඒවා වෙනස් වෙලා මේවා වෙලා තියෙනවා. දැන් මගේ යටතේ නෙමෙයි ආර්ථික මධ්‍යස්ථාන තිබෙන්නේ කෘෂිකර්ම අමාත්‍යාංශයේ යටතේ. ඉතින් ඒ නිසා මම ඉන්නකම් මගේ අමාත්‍යාංශයේ යටතට තියෙන ආයතන මම සතොස ගැන ගිය සතියේ කැබිනට් මණ්ඩලයේ තීන්දුවක් දීලා තියෙනවා. සතොසේ තියෙන යම්කිසි දේපල වත්කමක් කුලියට දීම බද්දට දීම හෝ වෙන ඕනෑම එකක් කිරීමට ප්‍රථම කැබිනට් මණ්ඩලයේ අනුමැතිය ලබා ගත යුතුයි කියලා. පාලක මණ්ඩලවල තීන්දුව අනුව නෙමෙයි. රට ආණ්ඩු කරන්නේ කැබිනට් මණ්ඩලය. ජනාධිපතිතුමා මේ අවස්ථාවේදී අගමැතිතුමා කිව්වා මේ අනිත් ඔක්කොම සංස්ථා වලටත් ඒ නීතිය දාන්න ඕනේ කියලා. මොකද එතකොට අතයට මොකුත් වෙන්න බෑ. කැබිනට් මණ්ඩලය දැනගන්න ඕනේ මොකද්ද වෙන්නේ කියලා. ඇමතුමා මේ වෙනකොට සතොස කොච්චර ණය බරක් තියෙනවද? සතොස තියෙන ප්‍රමාණය හරියට නිශ්චිතව කියන්න බෑ. ඒක තමයි දල වශයෙන් ලංකා සතොසේ තියෙනවා බිලියන 8ක් ගෙවිය යුතුම ඒවා. බිලියන. ඒ කියන්නේ දෙන්නම් කියලා අරන් දීපු නැති ඒවා. සතොසෙත් තියෙනවා ඒ වගේම. ඒ වගේම ඒක යටතේ තියෙනවා තව සමාගම් වගේක් හදලා. ඒ සමාගම් වලයි ඒක බැලූ බැල්මට හොයන්න බෑ. සමහර ඒ පිළිබඳ ෆොරෙන්සික් ඔඩිට් එකක් කළත් හොයන්න බෑ. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට බාර දීලා තියෙනවා සමහර කීපයක්. ඒකේ සොයාගෙන යනවා. නමුත් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් මට විශාල ප්‍රශ්නයක් තියෙනවා. මේ අර අපි විපක්ෂයේ ඉන්නකොට
කොළ කෑල්ලක් දීපු ගමන් අරන් ගිහිල්ලා අප නැතුව ඇතුලේ දාලා තියෙනවා. දැන් ලංකා ඉතිහාසයේ නිදාසින් පස්සේ වැඩිම විපක්ෂයේ දේශපාලඥයෝ පිරිසක් බන්ධනාගාරගත කළානේ පක්ෂ නායකයෝ. විමල් වීරවංශ මැතිතුමා, උදේ ගම්මන්පිල මැතිතුමා මේ පක්ෂ නායකයෝ. පාර්ලිමේන්තු මන්ත්‍රීවරු, නාමල් රාජපක්ෂ මන්ත්‍රීතුමා, පියල් මේ නිශාන්ත මන්ත්‍රීතුමා මේ සමහර වෙලාවට හුඟා පරණ නඩුවකට මොකක් හරි තියෙන එකට පොතේ පොලිසිය අස්සම් කරන්න එන්න ඕනේ. අස්සම් කරන්න ගිහිල්ලා නැහැ. පුත්තල මේ අපේ මේ නිශා පියල් නිශාන්ත නෙමෙයි සනත් නිශාන්ත මන්ත්‍රීතුමා අස්සම් කරන්න ගියේ නැහැ. අස්සම් කරන්න ගියේ නැහැ කියලා අප නැහැ. මේ පාර්ලිමේන්තුවේ ඇතුලේ කියනවා මේ මිනිස්සයා මේ පොතේ අස්සම් කරන්න ගියේ නැති හන්ද දාලා තියෙන්නේ කියලා. මාස ගාණක්. එහෙම පලිගත්ත ආණ්ඩුවක් ලංකා ඉතිහාසයේ මම නම් දැකලා නැහැ. මමත් 1989 මීට අවුරුදු 30 ගානකට ඉස්සෙල්ලා පාර්ලිමේන්තුවට ගිහිල්ලා තියෙන්නේ. മന്ത്രിවරුන්ගෙන් පලියා. ඇමතිවරුන්ගෙන් මේ විපක්ෂය අය. ඉතින් අපි එහෙම කරලා නැහැ. දැන් අපි මේම මම නම් නිකන් නමක් කියලාවත් චෝදනා කරන්නේ හරියට ඒවා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව හොයාගන්න ඕනේ. මෙච්චර කල් හොයාගත්තේ නැති එක ගැන තමයි මට තියෙන ප්‍රශ්නේ. ඇමතුමා දැන් ඔබතුමාව සඳහන් කරන විදිහට පේන්න තියෙන බිලියන 8ක බිලියන 16ක ණයක්. ඒ ලංකාව සතුසේ. එතකොට ඇමතුමා මේ බිලියන 16 මිනිස්සු අරගෙන ගිහිල්ලා කාපුවා නෙවෙයිනේ. මේ අභ්‍යන්තරයේ විච්ච ගැටලුනේ මේවා. මේවට කවුරු හරි වගකීම් යුත්තේ ඉන්න ඕනනේ. ඔබතුමාට හිතන විදිහට මේ පර්යේෂණ ටික සිද්ධ කරලා විමර්ශන සිද්ධ කරලා කොච්චර කාලයක් යනකොට මේ ගැටලුව निराකරණය කරගන්න මේ ප්‍රශ්නෙට උත්තරයක් හොයාගන්න පුළුවන් වේද ඇමතුමා? සමහර ප්‍රශ්නවලට උත්තර හොයාගන්න ටිකක් කල් යනවා. බොල්නාය විදිහට අයින් කරන්න දෙන දේවල් තියෙනවා. බොල්නාය දැන් ගිවන්න තියෙන ඒවා කොහොමද? මේව කර පාඩු ටික ඉවරයි. දැන් පාඩු උනානේ බිලියන 20ක්. ඒක කාට හරි ලාභ උනානේ. ඒක ඉතින් ඉවරයි. දැන් මේ තියෙන්නේ ගෙවන්න තියෙන එක මම දැන් මගෙන් ඉල්ලනවනේ. දැන් නඩු දානවා. නඩු දානකොට ඉන්න ඇමතිවරයා අපි කරේ නෑ කියලා හරියන්නේ නෑනේ, ගෙවන්න වෙනවනේ. ඒතකොට ඉතින් මොකක් හරි කරන්න වෙනවා. දැන් අපි මේක විතරක් නෙමෙයි මහ පොළ බාරකාර මණ්ඩේ ගිය සුමානේ කැබිනට් මණ්ඩේ කීවේ අධිකරණයට ගිහිල්ලා දැන් ඒව කරපු අය නෑ. කරපු අය නැතත් මේ ගෙවන්න බැඳිලා ඉන්නවා. එතකොට අපි ඒකට කමිටුවක් දාලා ජනාධිපතිතුමාගේ උපදෙස් අනුව ඒ ගෙවීමෙන් පස්සේ හරි ඒක කරපු අයට දනුවම් දෙන ක්‍රමයක් හදන්න. වෙනම පැමිණිල්ල කරන්න ඕනේ ගිහිල්ලා වෙන්න මේව කරපු අයට දනුවම් කරන්න කියලා. නැත්නම් ඉතින් පූර්වාදර්ශයක් එන්නේ නැහැ. කවුරු හරි කලා ගියා. ගියාට පස්සේ ඉතින් ගන්න එක්කෙනා මොනවා හරි කිව්වා ඊට පස්සේ වෙන්නේ නැත්නම් ඉතින් අපරාධයක්. දැන් ඔබතුමාගේ මේ පාලන කාල සීමාව තුලත් ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ මේ පාලන කාල සීමාව තුලත් ලංකා සතුට ඇතුලේ මේ වගේ දේවල් සිදු නොවෙන්න ඔබතුමා විධිමත්ව කටයුතු කරනවද? කියන්නේ ඒ අවශ්‍ය කරන ක්‍රියාමාර්ග අරගෙන තියෙනවද එමෙතුමා? අවශ්‍යම. අපි විශාල පිරිසක් ඉවත් කරලා. ඒ කියන්නේ විගණනයන් සිද්ධ කරනවද නිරන්තරයෙන්? වාරික විගණනයක් කලා සම්පූර්ණ මොකද්ද වෙලා තියෙන්නේ කියන එක බලන්න. ගිය සතිය තමයි මේ වාරික විගණන වාර්තාව දුන්නේ. දැන් අපි මේ වාර්තාව අධ්‍යයනය කරනවා. ඊට පස්සේ සමහර දේවල් වල වෙලා තිබුණ වංචාව වළක්වලා තියෙනවා. දැන් පොලිතින් බෑග්ස් තියෙනවනේ. ලක්ෂ කෝටි ගණක් බෑග්ස් ගන්නවා. මේ අතරමැදියෝ තමයි බෑග්ස් අපේලා තියෙන්නේ. නිෂ්පාදකයෝ නෙමෙයි. සපේලා මිලියන 600ක් විතර ගිහිල්ලා තියෙනවා අවුරුද්දකට බෑග්ස් වලට. දැන් යන්නේ බිලියන 200යි. බිලියන 400ක් ඉතුරු කරලා තියෙනවා. මිලියන මේ සිලිසිලි බෑග් වල. ඉතින් ඒ වගේ කරන්න පුළුවන් ප්‍රමාණයේ උපරිමේ කරනවා. ඇත්ත වශයෙන්ම ඒ ආයතනයට ආදරේ මේ පල්ලෙයා මට්ටමේ ඉන්න විශාල සේවක පිරිසක් ඉන්නවා. ඉතින් ඒ අයටත් අපි දිරිගැන්වීම් දෙනවා, ප්‍රසාද දෙනවා. කොම දීලා කියන්නේ මේක අපේ නෙමේ. මේකේ අවසාන වෙනකොට ගිය ජනවාරි වෙනකොට වැටුප් ගෙවන්න බෑ. වැටුප් ගෙවන්න බැරි වෙච්චාම වෙන්නේ ආයතනේ වහන්න වෙනවනේ. වැවුවම මේ ඔක්කොමලගේ රස්සාව නැති වෙනවා. එහෙම තමයි ඉස්සර තිබුණ සතොසේ දහස් ගානකගේ රස්සාව නැති වුණේ. ඉතින් ඒ නිසා මේවා ජාතිය සතු වේවා ඒ ඉන්න අය විසින් රැක ගැනීම සඳහා ක්‍රියා කරන්න ඕනේ. මේ රාජ්‍ය වාණිජ නීතිගත සංස්ථාවත් අවුරුදු 2ක් පාඩු වෙලා තිබිලා පළවෙනි වතාවට ගිය මාසේ
ලාභ ලැබුවා. ඒක යන්තම් මේ ගොඩට ආවා. දැන් ඊළඟට ලක්සතොස ඊළඟට යන්න ඕනේ සම්පකාර තොග වෙළඳ සංස්ථාව ඔය සතොසට. ඒ සතොස යන්න හොඳ තීරණයක් ගිය සතියේ කැබිනට් මණ්ඩලය දුන්නා. මොනවා හරි සතොස සතු අර විකුණනවා කිව්වනේ. මොනවා හරි සතොස සතු ඒවා විකුණනවා නෙමෙයි බදු දෙනවා නම් විකුණනවා නම් කුලියට දෙනවා නම් බද්දට දෙනවා නම් කැබිනට් එකට ගිහිල්ලා මම කියන්න ඕනේ මෙන්න මේක කරන්නද කියලා කැබිනට් මණ්ඩලයෙන් අහන්න ඕනේ. අපි සතොසෙන් එළියට එමු. අපි ඇමතුමා ඔබතුමා අපේ රටේ ඉන්න මේ ආර්ථික විද්‍යාව පිළිබඳ ප්‍රාමාණික බුද්ධිමතෙක්. අනෙක් පැත්තෙන් ජාත්‍යන්තර ආර්ථික චලනයන් පිළිබඳවත් ඔබතුමාට ප්‍රමාණික අත්දැකීම් තියෙනවා, හැදෑරීමක් තියෙනවා. ඇමතුමා මේ වෙලාවේ රට පවත්වාගෙන යන්න ලැබෙන රාජ්‍ය ආදායම, වාර්ෂික රාජ්‍ය ආදායම අපේක්ෂා කරපු විදිහට ලැබෙනවද ඇමතුමා? නෑ. එහෙම ලැබෙන්නේ නැත්නම් ඇමතුමා කොහොමද රට ඉස්සරහට අරගෙන යන්නේ? ලැබෙන්නේ නැත්නම් ණය ගන්න ඕනේ. ඒ ණය ගත්තොත් සමහර වෙලාවට පහුගිය කාල සීමාව තුලම කිව්වේ මේ ආණ්ඩුව ණය ගත්තා ඊට පස්සේ ආයෙ කිව්වා යහපාලන ආණ්ඩුව ණය ගත්තා කියලා. ඔබතුමාලා කිව්වේ මේ කොතනකද හරි නවතින්න ඕන කියලා. එහෙම කියලා හරියන්නේ නැහැ නේ. මේ වෙන ආණ්ඩුව වලට කවදක්වත් මේ කොයිඩ් වසංගතය කියලා එක ලෝකයේ ඇති උන්නේ නැහැ නේ. ණය ගැනීමෙන් එහා විකල්පයක් ඇත්තෙම නැද්ද ඇමතුමා? මොකද්ද තියෙන විකල්ප කියන්නකෝ එහෙම. ඒක තමයි දැන් ඔබතුමා ආර්ථික විශ්ලේෂකයෙක් නේ. ඒ කියන්නේ අහන්නේ දැන් ණය ගැනීමෙන් මේ පිට කිසි දෙයක් නැද්ද කරන්න? ලෝකේ ඕනේ මිනිස්සෙකුට තමන්ගේ ආදායමට වඩා වියදම වැඩි නම් ඔබේ මම කියලා හිතන්න ඔබ කියලා ඔබට මාසයකට හම්බ වෙනවා රුපියල් 40000. ඔබ වියදම් කරනවා 60000. ඔබට මදි වෙනවා රුපියල් 20000. මදි වෙච්චාම ඔබට කල හැකි විකල්ප මොනවද? ඉන්නේ දන්න අඳුනන කාගෙන් හරි එක්කෙනෙක්ගෙන් ඉල්ල ගන්නවා. අමතුමා ඊට කලින් කල්පනා කරනවානේ මට ලැබෙන්නේ 40000 නම් වියදම 60000ක් නම් මම ඒක 60000ට 40000ට කල්පනා කරගෙන උත්සාහ කරනවා නේ. එහෙම කරන්න එපා. එහෙනම් පහුගිය අවුරුදු 73 ඇමතුමා පහුගිය 73 කෙසේ වෙතත් පහුගිය අවුරුදු 5 නොකරපු හින්දා ඔබතුමාට ආණ්ඩුව බාර දුන්නේ මේ කල්පනා කරන්න කියලා. ආණ්ඩුවට ප්‍රාතිහාර්ය පාන්න බෑනේ. ඇයි ඇමතුමා වියදම කළමනාකරණය කරගන්න තැනකට යන්න බෑ. රජයේ සේවකයන්ට බඩු ගෙවන්න නැතුව හිටිත හැකිද? බෑ. හැබැයි අලුතෙන් බඳවා ගැනීම කරලා තව බරක් දැනීම හරියද? නෑ. බඳවා ගැනීම සම්බන්ධයෙන් කතා කරනව නෙවෙයි. සමහර මේ වෙලාවේ කරන්න ඕනද? ආයි දීමනා දෙන්න ඕනද? අලුත් දේවල් හදන්න යන්න ඕනද? සංවර්ධන ව්‍යාපෘති ආරම්භ කරන්න ඕනද කියලා කෙනෙක් ප්‍රශ්න කරන්න පුළුවන් ඇමතුමා. නෑ. ඒව නතර කළොත් දැන් අද සංවර්ධනයන් නතර කළොත් ඒක තව අවුරුදු 5කින් ඒ සංවර්ධනය කළොත් අර වගේ 3 ගුණයක් වියදම් කරන්න ඕනේ. ඒ සංවර්ධන ඒ රටක මේ හැම අංශයක්ම පවත්වාගෙන යන්න ඕනේ. ඒ සංවර්ධන ක්‍රියාවලියට දැන් මම අද මේ තන්ත්‍රිමලේ යනකොට ලංකාවේ ඉතිහාසයේ පළවෙනි වතාවට මල්වතු ඔය හරස් කරනවා. එතන සම්පූර්ණයෙන් 100% ස්වජාතික ඉංජිනේරුවන් විසින් තමයි වැඩ. මම මේ අපේ ඉන්ද්‍රිය ගෝචර ප්‍රත්‍යක්ෂ අවබෝධයක් ලබා ගත්තා. මේ ලංකාවේ හදන රජකාලයෙන් පස්සේ හදන විශාලත්වයේ අතින් ලංකාවෙම තියෙන 3 හෝ එක්කෙනෙක් කිව්ව 3 කියලා එක්කෙනෙක් කිව්ව 6 කියලා. මම හරියට දන්නේ නැහැ. ඒ තරම් දැවැන්ත වැවක් හදන්නේ මේ මල්වතු ඔය හරස් කළා. එතකොට අක්කර 1000 ගණනක් මේ මොනවද වගා කරලා මිනිසුන්ගේ ජීවන තත්ත්වය උසස් වෙනවා. දැන් ඒක සල්ලි නැහැ කියලා නතර කරන්න බෑ. මොකද හේතුව අයවැයෙන් ඒ කටයුත්තට කියලා සල්ලි වෙන් කළාම ඒක පාවිච්චි කරන්න පුළුවන් ඒකට විතරයි. කොයිට් වලට කියලා ගන්න බෑ. ඒක තමයි පාර්ලිමේන්තුවේ තියෙන නීතිය. මුදල් පිළිබඳ. එතකොට මිලියන 25000 ගණක් වෙන් කරලා තියෙනවා. ඒ මිලියන 25000 ගාන යටතේ දැන් මේ අර මේ කානු වගේ අගල් හාරනවා, පස් පරීක්ෂා කරනවා, ඉංජිනේරුවෝ වැඩ කරනවා, 10 ගානක් මිනිස්සු රස්සාව කරනවා. ඒක යන්න ඕනේ. ඒක නතර කරන්න බෑ. ඒක නතර කරලා මේකට දාන්න බෑ. රජයේ රාජ්‍ය අයවැයේ රාජ්‍ය මූල්‍ය කළමනාකරණය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 158 වෙනි වගන්තියට අනුව අධ්‍යාපනයට වෙන් කරනවා. සෞඛ්‍යයට වෙන් කරනවා. නිවාස වලට වෙන් කරනවා. ඒ වැඩ නතර කළ විල ඒක අරන් මේකට දාන්න බෑ. හැබැයි එමුතුමා ඒ වැඩ අරගෙන වෙන එකකට දාන්න බැරි එක හරි. ඔබතුමාගේ සරල ආර්ථික විද්‍යාව ඇතුලේ ඒකට ගන්න දේ මේ වෙලාවේ වියදම් නොකර ඒක භාණ්ඩාගාර මහා භාණ්ඩාගාරයට යවුවා කියලා ඇමතුමා එතනදී අර ඇති වෙන හිඟතාවේ අඩුවීමක් සිදු වෙනවා. අන්තිම ප්‍රාථමිකයේ කන්නේ ඔය කිසිම සල්ලියක් භාණ්ඩාගාරේ කොහටවත් දෙන්නේ නැහනේ. ගිණුමකට දෙන්නේ නැහැ. ඕක භාණ්ඩාගාරයේ තියෙනවා
මේ කවුද නියෝජ්‍ය භාණ්ඩාගාර අධිපතිගේ නමට ගිනුමක්. මේ ගිනුමෙන් දෙන්නම් කියන සල්ලි ගිහිල්ලා 60 සැරයක් ගිහිල්ලා භාණ්ඩාගාරයේ ඉස්සරයි ඉඳගෙන චෙක් එකක් ලියාගන්න එක ඉබ්බෙකින් පියාටු ගන්නවා වගේ තමයි ලියාගන්න තියෙන්නේ. මෙන්න මේ 25000 දෙනවා කියලා මෙල්ල වෙන් කරලා දීලා ඒක වියදම් වුන්නේ නැහැ කියලා ආපහු යනවා. මේ ලෝකෙ වෙන ඒවා නෙවෙයි. ඒවා පොත්වල තියෙන දේවල්. ඒ කියන්නේ ඔබතුමාලා කියන්නේ මොනවා වුණත් මේ වෙලාවේ සංවර්ධන කටයුතු ටික සිද්ධ කරගෙන යන්න ඕනේ. අවශ්‍යයෙන්ම සිද්ධ කරන් යන්න ඕනේ. අනිත් එක සමහර සංවර්ධන ව්‍යාපෘති වල විදේශ ණය ආධාර යටතේ කරන ව්‍යාපෘති වල ව්‍යාපෘතිය පමා වුණොත් ඒවට වෙනම වන්දි ගෙවන්න ඕනේ. ඒක වන්දි ඊට වඩා විශාලයි. ඒ නිසා ඒවා සැලසුම් සහගතව කරන්නේ. දැන් මල්වතු ඔය හරවල ඉවර කරන එක කරන්නේ අවුරුදු 3කින්. එතකොට ඒ අවුරුදු 3ක් ඇතුළතදී සැලැස්මක් තියෙනවා. මේ දවසට මේ කොටස කෙරෙන්න ඕනේ කියලා. ඒක කරන්න ඕනේ. අනෙක් පැත්තෙන් එමතුමා දැන් මේ පවතින තත්ත්වයක් එක්ක මේ අභියෝගය ඉස්සරහට වැඩි වුණොත් සමහරලාට රාජ්‍ය සේවකයාගේ පඩිනඩි ටික ගෙවන්න, දීමනා ටික ගෙවන්න මේ ආණ්ඩුවට අභියෝගයක් වෙන්න පුළුවන් නේ. ඔව් දැන් එහෙම කොතනද ඒ අභියෝගය එහෙම වෙනවා නම් ඒ කළමනාකරණය කරගන්න තියෙන තැන? එහෙම කළමනාකරණය කරන්නේ දැන් පුද්ගලික අංශය කොහොමද කළමනාකරණය කළේ? පුද්ගලික අංශය මේ වෙලාවේ සමහර වෙලාවට ගෙවන්න අඩවැටුප්. රාජ්‍ය අංශයට කරන්න යනවද ඒක? ඔව් රාජ්‍ය අංශයට ගෙවා ගන්න බැරි තත්වයක් ඇති වුණොත් ඒ තව ණය ගන්න බැරි වුණොත් උපරිම සීමාව පාර්ලිමේන්තුව වැඩි කළේ නැත්නම් අඩු කරන්න වෙයි. ඒකේ ඇතිවන තත්ත්වය තුළ තමයි වෙන්නේ. ඒ කියන්නේ මේ වෙලාවේ තියෙන සාකච්ඡාව අනුව කරන්න තියෙන ඊළඟ විකල්පේ නම් පෞද්ගලික අංශය ගිහිල්ලා තියෙන තැනටද රාජ්‍ය අංශයටත් යන්න වෙන්නේ. එහෙම යන්නේ නැතුව ඉන්න එකනේ මේ රජය කරන්නේ. නැත්නම් රුපියල් 5000ක් දෙයියේ. මේ ඊයේ පෙරේද අද නෑ ඒ 5000 දෙනකත් ඇමතුමා පළවෙනි වටේ දෙවෙනි වටේ වගේ නෙවෙයි ඔබතුමාලා මේ වටේ දෙනකොට බොහෝ සාධක පිළිබඳ නිර්ණායක පිළිබඳ සැලකිලිමත් වෙලා තියෙනවා. ඔව් එහෙම තමයි පරිමාලන්නේ රජයේ වියදම් කරන්නේ. ඔව් එතකොට රාජ්‍ය සේවකයාට වැටුප් ගෙවීම කියන කාරණාව තුලත් ඒ පිරිමැහීම කියන තැනට යන්න සිද්ධ වෙයිද? කියන්න බෑ. මොකද ඒ තියෙන తත්වය දැන් රජය ආදායම් ලබා ගන්නේ බදු වලින්. කවුරුත් පුද්ගලිකව ගෙනහල්ලා දෙන්නේ නෑනේ. මේ ඔක්කොම මුදල් තියෙන්නේ මහජනයාගේ මුදල්. මහජනයා රජයට බදු ගෙවනවා. ඔක්කොම ආර්ථික කටයුතු වැහුවොත් බදු ගෙවන්න බෑනේ. ෆැක්ටරි වහලා තිබුණොත් බදු නැහැ. ආදායම නැහැ. එතකොට ආදායම නැතත් රජයේ වියදම දරනවා. වැටුප් ගෙවනවා. විශ්‍රාම වැටුප් ගෙවනවා. සමෘද්ධි සානාධාර ගෙවනවා. ගෙවාගෙන යන්න ආදායම් මදි වෙනකොට ණය ගන්නවා. ණය ගන්න පුළුවන් උපරිම සීමාවක් පාර්ලිමේන්තුවේ තියෙනවා. ඒ සීමාවෙන් එහාට ගන්න බෑ. මේ කාගේවත් අපේ ආණ්ඩුවේ එක්කෙනාගේ එකක් නෙමෙයිනේ. රාජ්‍ය මූල්‍ය කියන්නේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 148 වෙනි වගන්තියට අනුව මුළු පාර්ලිමේන්තුවම ඒකට වග කියනවා. දැනට ඇමතුමා ඒ සීමාවේ කොයි හරියකටද ඉන්නේ අපි? ඒකේ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේ අවුරුදු ඉතුරු මාසවල යන එකේ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔබතුමායි පැහැදිලි කිරීම. ඔව්. වැටුප් ගෙවීම සම්බන්ධයෙන් කිව්වේ. හදිසියවත් ඒ සීමාවට දැන් ඔබතුමා කියනවා ගැටලුවක් නැහැ කියලා. ඉතින් ඒ සීමාව වැඩි කරන්න ඕනේ පාර්ලිමේන්තුවේ. ඉතින් මේ පාර්ලිමේන්තුවේ රාජ්‍ය මූල්‍ය තේරෙන කවුරු හරි ඉන්නවා නම් පඩි ගෙවන්න වැටුප් මදි නම් ණය පිළිබඳ උපරිම සීමාව වැඩි කරාම ඊටු ටික ණය අරන් ඉවිල්ලා ගෙවන එකයි තියෙන්නේ. ණය පිළිබඳ උපරිම සීමාවට වැඩි කරන්න හැකියාවක් නැහැ කියලා තන යම් නිර්දේශයක් આવුත් යන්න වෙන අර ඔබතුමා කලින් සඳහන් කරපු දෙවෙනි විකල්පයට. එහෙම යන්න වෙන්නේ නැහැ නේ. ඉතින් මෝඩ පාර්ලිමේන්තුවක් නැත්තම්. පාර්ලිමේන්තුවේ ඉන්න ඔක්කොම කියනවා නම් මේ මිනිස්සුන්ට පඩි ගෙවන්න එපා කියලා අපේ ගෙදරින් ගෙනල්ලා ගෙවන්නේ නැහැ නේ. ඒකට තමයි රාජ්‍ය මූල්‍ය පාර්ලිමේන්තුවට බාර දීලා තියෙන්නේ. ඒක පාර්ලිමේන්තුව කරයි. ඊට පස්සේ මේ වෙනකොට දැන් ඔබතුමාලා එක් පැත්තකින් ඒ කාරණාව සම්බන්ධයෙන් අභියෝගයක් තියෙනවා. අනෙක් පැත්තෙන් රුපියලේ අගේ සම්බන්ධයෙන් දැන් අපි වාර්ෂිකව ඔබතුමාම සඳහන් කළා ඩොලර් බිලියන 4.2ක් විතර වගේ ණය වාරික ගෙවන්න සිද්ධ වෙනවා කියලා. එතකොට රුපියලේ අගය ජලි වැඩිවීමක් සිද්ධ වෙලා තියෙනවා කියලා යම් තැනක සාකච්ඡාවක් සිද්ධ වෙනවා. රුපියල් 200 ඉක්මවා ගිහිල්ලා තියෙනවා. 203. සමහර වෙලාවට මේ තත්ත්වයේ සැබෑව ගණනය කිරීදී රුපියල් 250කට ආසන්න සංඛ්‍යාවක තියෙනවායි කියලා බොහෝ දෙනෙක් සාකච්ඡා කරනවා. එමතුමා සත්‍ය තත්ත්වය මොකක්ද ඒකේ? එහෙම ඕන කෙනෙකුට හිතන්න පුළුවන්. දැන් ඒක රජයේ විශාල උත්සාහයක් දරනවා. කාටවත් දේශපාලන බලපෑමකින් හෝ ක්‍රමවේදයකින් මේ රුපියලේ බාහිර අගය තීරණය කරන්න බෑ. එක්ස්චේන්ජ් රේට් එක. ඒක තීරණය වෙන්නේ රට ඇතුළට ගලා එන විදේශ විනිමයයි රටින් පිටට ගලා යන විදේශ විනිමයයි අනුව. වෙන වචන පාවිච්චි කළොත් විදේශ විවහාර මුදලට තියෙන ඉල්ලුම හා සැපයුම අනුව.
දැන් අපේ රටේ මුදල අවප්‍රමාණය වෙලා තියෙන්නේ කඩා වැටෙන්නේ බාල්දු වෙන්නේ රට ඇතුළට එන විදේශ විනිමය ප්‍රමාණය නිදාසින් පස්සේ කවරදාක්වත් නැති ලෙස අඩු වෙලා තියෙනවා. ඒ කියන්නේ සංචාරකයෝ ආවොත් ඔහු ඩොලර් අරන් එනවා. පවුන් අරන් එනවා ප්‍රංශ පෑන් ජපන් යෙන් අරගෙන එනවා. එහෙම අරන් එන සංචාරකයෝ නැහැ. ඒතකොට සංචාරක ව්‍යාපාරයෙන් ලැබුණ බිලියන 4ක් විතර නැහැ. ඊළඟට ප්‍රධාන අපනයන ද්‍රව්‍ය රෙදිපිලි ඇඟලු. ඒකේ කොටසක් අඩු වෙලා. එකෙන් එන ප්‍රමාණය අඩු වෙනවා. මැද පෙරදිග ඇතුළු අනිත් රටවල සේවා නියුක්ත ඉන්න අය ශ්‍රී ලංකාවට කරන ආමුක පේෂණ අඩු වෙලා තියෙනවා. එතකොට රට ඇතුළට එන ප්‍රමාණය අඩු වුණත් අපිට සමහර වියදම් අඩු කරන්න බෑ. බේත් ගේන එක ගේන්නම ඕනේ. ඊළඟට කන බොන දේවල් ගේන්නම ඕනේ. අර අපනයනය කිරීම සඳහා අවශ්‍ය කරන රෙදිපිලි ඇඟලුම් වලට ඕනේ රෙදිපිලි වැඩිම ප්‍රමාණයක් ආනයනය කරන්න ඕනේ. තෙල් ගේන්නම ඕනේ. තෙල් නැති නිසා දුවන්න බෑ. එතකොට ඒ ආයත වියදම දරන්න ඩොලර් නැති වෙච්චාම අර ලංකාව ඇතුළේ වගේ පිටරටින් සල්ලි ගන්න බෑ. මොකද ණය ගන්න බැරි ලෝකේ ලෝක මූල්‍ය ක්‍රමයේ හසුරවන ආයතන තියෙනවා. මෝඩි පිච් රේටින් ඒ වගේ ආයතන අපිව ඩවුන් ග්‍රේඩ් කරලා තියෙනවා. පල්ලයට දාන්න. එතකොට අපේ රටේ මේ ඔබතුමා දැන් ඔබතුමාව සඳහන් කරන විදිහට මේ වගේ දේවල් ගේන්න අපේ රටට ආනයනය කරනවට බිලියන ගාණක් යනවා වියදම් යනවා. දැන් ඊට සාපේක්ෂව අපේ රටට මේ වෙලාවේ විදේශ මුදල් ගලාගෙන ඉන්නේ නැහැ. ඔව් ඒක නිසා තමයි මුදලේ අගය රුපියලට ගෙවන්න ඕනේ ප්‍රමාණය වැඩි වෙන්නේ. ඔව්. එතකොට මේ වැඩි වෙන එක නතර කරගන්න තියෙන එකම එක විකල්පයයි දැනට. මොකක්ද එතුමා? ඒක සඳහා විදේශ ආයෝජන ලංකාවට මේ වෙලාවේ ආකර්ෂණය කරගන්න ඕනේ ගෙන්න ගන්න ඕනේ. එතුමා මෙහෙම දකින්න හැකියාවක් ලැබෙන්නේ නැහැ මේ වෙලාවේ. නෑ දකින්න හැකියාව තියෙනවා. මොකද ලෝකේ රටවල් වල තියෙන ජාත්‍යන්තර වෙළඳපොළ තුල ඇමරිකන් වෙළඳපොළ ඕස්ට්‍රේලියන් වෙළඳපොළ චීන ආයෝජකයන්ට අවහිර වෙලා තියෙනවා. එතකොට දැන් චීනය මේ ඕස්ට්‍රේලියාව මගේ සමග සාකච්ඡා කරනවා මේ දිනවල. ඩුබයි වල තියෙන මේ කොමෝඩිටි හබ් එක. ඒ කියන්නේ ඕස්ට්‍රේලියාවේ හැදෙන මේ පරිප්පු බාර්ලි වගේ දේවල් තොගේ වශයෙන් අර මහා පරිමාණික නැව්වලින් කෙලින් ලංකාවට ගෙනහල්ලා ඒවා සකස් කළා. දැන් ඕල්ලෙන්ති මේ සම්පූර්ණ පරිප්පු ඇට ගෙනල්ලා ඒක ඇට පියලි කරලා ඒවා පැකට් කරලා අප්‍රිකානු අනිත් රටවල් වලට අපනයනය කරන දැනට ඩුබායි වල ඒක තියෙන්නේ. ඒක මෙහාට ගෙනීම සඳහා අපි වෙනම ඕස්ට්‍රේලියා රජය සමග සාකච්ඡාවක් යනවා. ඉතින් එතකොට එහි ඉන්දියන් ඕස්ට්‍රේලියන් විවිධ ආයෝජකයෝ එන්න පුළුවන්. ඒ ආයෝජනය ගෙන්නා ගැනීම විතරයි මේ වෙලාවේ තියෙන උපකල්පනයේ මතද ඔබතුමාලා පෝට් සිටි එක සම්බන්ධයෙන් ඉක්මන් තීන්දුවක් ගත්තේ? නෑ පෝට් සිටි මේ ලංකාවේ තියෙන විශාලතම ව්‍යාපෘතියනේ. ඒක දැන් අපි ගියන් පෝට් සිටි ව්‍යාපෘතිය නැත්තම් පරණ ලංකාවම තමයි. ඒ කියන්නේ අර තිබුණ බරකරත්තියුගේ ලංකාව අලුත් කරනවා වගේ ඔබතුමාලා මේ වෙලාවේ ලංකාවේ අලුත් කරනවා නෙමෙයි ලංකාව ඇතුළට විදේශ ආයෝජන ගේන්නේ නැත්තම් ඒක මහා කාලකන්ණී අදහසක්. මේ අපේ තියෙන සල්ලි වලින් අපිට නැගිටින්න පුළුවන් කියලා මේ ඩොලර් මේ බිලියන 4.0 ගන්න ණය ගෙවා ගන්න බැරුව ඉන්න රටකට මෙහෙම මහා පරිමාණ ආයෝජන ගෙනල්ලා මිනිස්සුන්ට රක්ෂා අවස්ථා ජනිත කරනවා කියන්නේ ඒව හීන ලෝකවල තියෙන ඒවා. ඒ නිසා ඒකට ප්‍රායෝගික වියට්නාමයේ මොකද්ද වෙන්නේ? මැලේසියාව මොකද්ද වෙන්නේ? බංගලාදේශය අපිට වඩා පිටිපස්සෙන් හිටියට මොකද්ද වෙන්නේ? අපේ මිනිස්සු කොහෙද ගිහිල්ලා ආයෝජනය කරන්නේ? දැන් වෙන රටවල් වල ශ්‍රී ලංකාවේ ඉන්න අය ලංකාවට වඩා වාසිදායකයි කියලා වියට්නාමයට ගිහිල්ලා ඉන්නවා. ලංකාවට වඩා වාසිදායකයි කියලා බංගලාදේශයට ගිහිල්ලා ඉන්නවා. ශ්‍රී ලංකාවේ ස්වජාතික ව්‍යාපාරිකයෝ. ඉතින් අපේ මිනිස්සු ටිකත් එහෙ යනවනම් වෙන මිනිස්සු ටිකක් අලුත් විශේෂ වරප්‍රසාද වරදාන දීලා ගෙන්න ගන්න නැතුව රටක් විදිහට ඉස්සරහා පිම්මක් පනින්න බෑ. ඉතින් ඒ නිසා මේ ලෝකයේ තියෙන තත්ත්වය දැන් අපි බලන්න ඕනේ. ඇයි ස්වජාතික ව්‍යාපාරිකයෙක් ගිහිල්ලා මේ
වියට්නාමේ නැත්තම් බංග්ලාදේශයේ ෆැක්ටරියක් දාන්න. අපේ මිනිහේ. අපේ විදේශ විනිමය අරන් ගිහින්. එතකොට එයා අපිට ලාභ ගේනවා. අපේ දැන් ගෑස් මේ ගෑස් වල අපේ IOC ඉන්දියන් සමාගම මේ ඉන්නවා වගේ ලාෆ් එක ගිහිල්ලා බංග්ලාදේශ වල ඉන්නවා. ඉතින් එහෙම ආයෝජන කියන එක ලෝකයේ විදේශ ආයෝජන කියන එක මේක චීන කොලිනියක් වෙනවා. චීනයේ නෙමෙයි මුළු ලෝකෙම මේ තානාපතිවරු එහෙම දඟලන්නේ මොනවා හරි ආයෝජනයක් තමන්ගේ රටට ගෙන්න ගන්න. ඇමතුමා දැන් දීර්ඝකාලීනව තියෙන සැලසුම් සහ මේ කෙටි කාලීනව මේ ආර්ථිකයට බලපාලා තියෙන බලපෑම අවම කරගන්න කෙටි කාලීන ඔය කියන ආයෝජකයෝ ලංකාවට එනවාද ඇමතුමා? යම් හේකින් තව අවුරුද්දක් එනවනේ. මාස 6ක් දැන් මිලියන 300ක් ආවනේ ටයර් ෆැක්ටරියට මිලියන 300ක් අම්බන්තොට. ඒ වගේ දැන් මේක දැන් පමා වුණා වැඩිනේ. පමා වෙලා දැන් මෑතකදී තමයි මහකොන මේ මොනවද පෝට් සිටි පනත සම්මත වෙලා කොමිසම පත් කළේ. ඒ කොමිසම පත් කළාට පස්සේ දැන් මේකේ හදන්න ඕනේ රීති හදලා ඒවා ගැසට් කරලා එනකොට තමයි ආයෝජකයෙක් රටකට එන්න පළවෙනි දේ තමන්ගේ ආයෝජන සුරක්ෂිතභාවය. ආයෝජනයට හිතකර වාතාවරණය. ආයෝජනයේ දිගුකාලීන තත්ත්වය පිළිබඳ ඒ අය යම් කිසි රටක ආයෝජනය කරන්න කලින් විශේෂඥ උපදෙසක් අරන් feasibility report හදලා තමයි එන්නේ. ඉතින් ඒවා දැන් කාලෙක ඉඳන් හදාගෙන තිබුණේ. මොකද පෝට් සිටි මේ වෙනකොට සම්පූර්ණයෙන් නිම වෙන්න තිබුණ ව්‍යාපෘතියන්නේ. ඊආණ්ඩුව ඇවිල්ලා නතර කරලා තිබුණ නිසා ඒකට එන්න බලාපොරොත්තුවෙන් හිටපු අය දැනට ඒ ටික හදාගෙන තිබුණේ. ඒ අයගේ බලාපොරොත්තු නැති වෙලා ඒ ආයෝජනයේ සමහර විට වෙන තැනකට ගියේ නැත්නම් ආපහු කැඳව ගන්න ඕනේ. ඒකට උත්සාහයක් දරන්න ඕනේ. දැන් ඒකට තමයි මේ තියෙන බාධක. දැන් ආයෝජකයෙක් ඇවිල්ලා මේක ගිහිල්ලා නගර සභාවේ අවසරය අරන් විදුලි බල අවසරය අරන් ට්‍රාන්ස්ෆෝමර් එකක් ගන්න එක බලලා මෙහෙම ඇදී අපි ගයක් හදනවා වගේ කිව්වොත් කවුරුත් එන්නේ නැහැ. one stop shop එක. එක තැනකින් මේ ටික ගන්න පාසුකම තියෙන්න ඕනේ. වෙන රටකට ගියාම එහෙමයි. වෙන රටකට ගියාම එන විදේශ ආයෝජකයා රතු පළසක් එල්ලලා පිළි අරන් මල් මාල දාලා මේක කළා මොකක්ද අවශ්‍ය කියලා. දැන් මැලේසියාවේ දැන් ඔය ජාත්‍යන්තර වෙළඳ ගණදෙනු පිළිබඳ සාකච්ඡා කරන්න එනවා. ඊයේ පෙරේදා ඔය පොල් තෙල් ෆාම් ඔයිල් ප්‍රශ්නෙට මැලේසියන් මහා කොමසාරිස්තුමා මාව හම්බ වෙන්න ආවා. මේ තුමා කිව්වේ ඉන්දුනීසියා මේ රටවල් වල අක්කර 1000 ගණන් ෆාම් ඔයිල් වගාවට විදේශිකයන්ට අවුරුදු 99ට බද්දර දෙනවා. දීලා තමයි ඒ ආයෝජන ගෙන්නගෙන තියෙන්නේ. ඉතින් අපිත් මේ මූල්‍ය නගරයක් විදිහට මේට අලුත් තාක්ෂණික ආයෝජකයෝ ගෙන්න ගන්න වෙනවා. ඇමතුමා ආයෝජකයෝ එනකන් මේ තියෙන තත්ත්වය කළමනාකරණය කරගන්න රුපියලේ අගේ වැඩි වෙන්නට වෙන්න මේ තියෙන තත්ත්වය කළමනාකරණය කරගන්න මොකක්ද තියෙන විකල්පය? විකල්පය විදේශ ණය විදේශ ආධාර තමයි ඊළඟ විකල්පය. ඒ තරම් පහසුවෙන් ගන්න බෑ. මේ වෙලාවේ ලංකාවේ තියෙන ණය බරත් එක්ක ලෝකයේ අනෙක් රටවල් ණය දෙන්න සූදානමක් තියෙනවද මෙතුමා? සූදානමක් තියෙනවා. ඕනෙම වෙලාවක ඕනෙ තරම් ණයක් ගන්න පුළුවන්. එතකොට වෙන බලපෑම පොලි අනුපාතය එහෙම ඉහළ අගයට තමයි ගන්න වෙන්නේ. ඒ වැරද්දක් කරලා තියෙනවා. පසුගිය රජය අවසාන මාස 18 දී සවරින් බොන්ඩ් ස්වෛරීත්ව බැඳුම් කරනිකුත් කළා. ඇමරිකානු ඩොලර් බිලියන 6.9ක් කරන් තියෙනවා. 6.9ක්. ඒක විශාල මුදලක් අපේ ජාත්‍යන්තර සංචිතේවත් නෑ එච්චර. ඉතින් ඒක නිසා තමයි 2029 වෙනකන් මේ ප්‍රශ්නේ අපිට තියෙනවා. විදේශ විනිමය ප්‍රශ්නේ තියෙනවා 2029 වෙනතෙක්. මේ තත්ත්වයෙන් මිදෙන්න තියෙන එකම විකල්පය පෝට් සිටි එක කියලා ඔබතුමාලා විශ්වාස කරන්නේ? පෝට් සිටි එක නෙමෙයි. පෝට් සිටි කියන්නේ එකක්. ඍජු විදේශ ආයෝජන ලබා ගැනීම. සානදායී කොන්දේසි යටතේ විදේශ මිත්‍ර රටවල් වලින් ණය සාන ලබා ගැනීම. මේ තියෙන විදේශ ණය ප්‍රතිසැකසුම් කරණයක් සඳහා කාලය දික් කරගෙන එවන බර අඩු කරගන්න ක්‍රමවේද සකස් කිරීම යනාදිය තමයි මං හිතන්නේ විකල්ප ක්‍රියාමාර්ගවලට තියෙන්නේ.
අපි කෙටිකාලීනව යම් යම් විදිහේ විකල්පවලට යන්න උත්සාහ කළා රජයන් නිදහසේ මෙපිට අපි දැක්කේ පරිවර්තනයන් වලට යන්න උත්සාහ කරනවා. නමුත් අපේ රටේ අධ්‍යාපන ක්‍රමය තුල පවා අපි උත්සාහ කරන්නේ තවමත් රැකියා අභිමුව කෙනෙක් නිර්මාණය කිරීම මිසක් නිෂ්පාදන කාර්ය සඳහා ඍජුව දායකත්වයේ ලබා දෙන ශ්‍රමිකයෙක් නිර්මාණය කිරීම නෙවෙයි. මේ පරිවර්තනය නොවන තාක්කල් සමහරවිට අපේ රටේ ඉස්සරහා තියෙන අභියෝගයක් වෙන්න පුළුවන්. අපි නිෂ්පාදන ආර්ථිකයක් සඳහා යන ගමනේදී අපි මොකද්ද වෙනස් කරගත යුත්තේ කියන කාරණය සම්බන්ධව අපි කතා කරමු. ඔබතුමාට මේ සම්බන්ධයෙන් අත්දැකීමුත් ඇති අපේ රටේ අධ්‍යාපන ඇමතිවරයෙක් විදිහට ඔබතුමා කටයුතු කරනවා. ඒ තුල යම් පරිවර්තනයක් ඔබතුමාලා උත්සාහ කරනවා සිද්ධ කරන්න. ඒ තුල ප්‍රතිලාභත්පත් කර ගැනීම වෙනුවෙන් මේ වෙලාවේ අපි සමස්ත රට තුල නිෂ්පාදන ආර්ථිකයක් සඳහා වන පරිවර්තනයේදී මොනවද වෙනස් කරගත යුත්තේ කියන කාරණය සම්බන්ධයෙන් අපි කතා කරමු මේ විරාමයෙන් පස්සේ. අපි වෙළඳ අමාත්‍ය ගරු ආචාර්ය බන්දුල ගුණවර්ධන මැතිතුමන් එක්ක තීරණය වැඩසටහන ඉන්න අවසන් විනාඩි කිහිපය මේ භාගයේ ඇමතුමා අපේ රටේ අපේ දේශීය නිෂ්පාදනයක් සම්බන්ධයෙන් කතා කළා දේශීය ආර්ථික මොඩලයක් පිළිබඳව කතා කරා මේ කාලාන්තරයක් තිස්සේ කතා කරන දේවල් ඇමතුමා අයියා අපිට තාම බැරුනේ දේශීය ආර්ථික මොඩලයක් නිර්මාණය කරගන්න දේශීය නිෂ්පාදනක තාමත් අපි පිටරටින් ඇඳුම් ටික එනකම් බලාගෙන ඉන්නවා පිටරටින් කැම ටික එනකම් බලාගෙන ඉන්නවා ඇයි අපිට තාමත් බැරුනේ දේශීය නිෂ්පාදනයක් තුල ඉස්සරහට යන්න මොකක්ද හේතු වෙලා තියෙන්නේ බෑනේ තාමත් බැරි ආණ්ඩු වෙනස් වෙනවනේ ඒක ආණ්ඩුවක් කරපු එක අනිත් ආණ්ඩුව අපුවම වෙනස් කරනවා ජාතික ප්‍රතිපත්තියක් නැහැනේ දැන් මේ රටේ වඩාම ඉක්මනින් කරන්න තිබුණේ නිදාසින් පස්සේ මානව සම්පත නිෂ්පාදන ක්‍රියාවලියට බර වෙච්ච එකක් බවට පත් කරන එකනේ. මේක ලංකාව ගැන දැක්ක නිවැරදි දැක්මක් තිබුණ ජාතික වීරවරයා වෙච්ච ශ්‍රීමත් අනගාරික ධර්මපාලතුමා කියලා තිබුණා. මේ ලංකාවේ පවතින්නේ අවජාතක අධ්‍යාපන ක්‍රමයක්. එතුමාගේ වචන. ජාතකයේ හරිනේ. අවජාතක අධ්‍යාපන ක්‍රමයක්. මේක ශිෂ්‍ය කේන්ද්‍රීය අධ්‍යාපනයක් නෙමෙයි. විභාග කේන්ද්‍රීය රතු කරපටි රස්සාවල් වලට සුදු කරපටි රස්සාවල් තියෙන එකක්. එතුමා කිව්වේ ලංකාවේ ඉන්න අය ශිෂ්‍යත්ව දීලා ඇමරිකාවට, ජපානයට, ජර්මනියට යවන්න. ඒ අය ගෙන්නගෙන නිෂ්පාදන ක්‍රියාවලියට අදාළ දේවල් අනිත් අයට උගන්වන්න. එතුමා එහෙම කළා. එතුමා ළඟ හිටිය දොළ පිහිල්ල කියලා මහත්තයෙක්. එතුමා යවුවා ජපානයට. ගිහිල්ලා පේශකර්මාන්තය ඒ කාලේ තිබුණේ අත්‍යන්ත පේශකර්මාන්තය ඒව ඉගෙනගෙන ඇවිල්ලා ඒක අනිත් අයට උගන්වන්න ওই රාජගිරියේ එතුමාගේ පුද්ගලික දේපළවල හේවා විතරණ මේ වලව්වේ කොටසක තමයි ලංකාවේ රෙදි බිවීම උගන්වන පාසල විවෘත කළේ. ලංකාවේ කාර්මික හා තාක්ෂණික අධ්‍යාපනය ඕනේ. ඒ සඳහා විදේශ රටවලට යවලා ගෙන්න ගන්න ඕනේ. ඉංග්‍රීසි භාෂාව ඇතුළු විදේශ භාෂා උගන්වන්න ඕනේ කියලා නිවැරදි අධ්‍යාපන දර්ශනයේ තිබුණේ අනගාරික ධර්මපාලතුමාගේ පමණයි. ඒ දර්ශනය මත ඉඳලා තමයි කන්නංගර CWW කන්නංගර මැතිතුමා මධ්‍ය විද්‍යාල 56 හැදුවේ. මොකද ධර්මපාල දේශන අහලා තමයි කන්නංගර මැතිතුමාගේ බ්‍රහ්මාවශේෂ ගෙනාපුවාම විද්‍යාලංකාර පිරිවනට එතෙන්දී ස්තුති කතාව කරලා තියෙන්නේ CWW කන්නංගර මැතිතුමා. හරි. එතකොට කන්නංගර මැතිතුමා තමයි ඒ ධර්මපාලතුමාව අල්ලගෙන තමයි මධ්‍ය විද්‍යාලවල 6න් උඩ මධ්‍ය විද්‍යාල ද්විතීක පාසල් 1 2 3 4 පන්ති කන්නංගර පාසල් වල තිබුණේ නැහැ. මේ ඒකේ තිබුණේ මධ්‍ය විද්‍යාලයේ පළාතේ ඉන්න ගෙවල් ළඟ පොඩි ඉස්කෝලේට ගියා ප්‍රාථමිකයට. ප්‍රාථමිකයේ ළමයි එනවා කන්නංගර විද්‍යාල. මධ්‍ය විද්‍යාල. මධ්‍ය විද්‍යාලට අපුවම ඒකේ තියෙනවා වඩු වැඩ, මැටි වැඩ, ලෝ වැඩ, කුරුචි කර්මාන්තය, නැටුම්, සංගීත මේ ඔක්කොම තියෙන මේ ළමේ හදන පාසලක් තමයි මධ්‍ය විද්‍යාලය. අර 3H concept එක head heart hand අන්න. ඒක සම්පූර්ණයෙන් විනාශ කළා. හැමදාම කන්නංගර සැමරුම කියලා සමරලා ඒ මිනිස්යාගේ ප්‍රතිපත්තිය වලට දැම්මා. ඇමතුමා දැන් ඔය කියන ජාතික ප්‍රතිපත්තිය හදන්න ඕනේ ඔබතුමාත් දශක ගානක් පාර්ලිමේන්තුවේ හිටියා ඔබතුමාලානේ. ඇයි හදන්න බැරි වෙලා දෙන්නේ? අපි ඒක කරානේ. දැන් මේ ඇමතුමා ජාතික ප්‍රතිපත්තියක් හැදුවා නේද? ඔබතුමාලා කරා නම් විපක්ෂය ආපුවම ඒක වෙනස් කරන්න දෙයක් නැහැ නේ. ඒක ජාතික ප්‍රතිපත්තියක්. ඒ ජාතික ප්‍රතිපත්තිය පාස් වෙනකන් ඉන්න හම්බුන්නේ නැහනේ.
මම ලංකාවේ අධ්‍යාපනය පිළිබඳ පාර්ලිමේන්තු විශේෂ කාරක සභාවක් දාලා අධ්‍යාපනය පිළිබඳ ජාතික ප්‍රතිපත්තියක් හැදුවා. ඒ ඇමතුම ජාතික ප්‍රතිපත්තියක් හදන්න පක්ෂ විපක්ෂ ભેදයක් තියෙන්න බෑනේ. නෑ ඉතින් ඉන්නකෝ කියන්නේ ජාතික ප්‍රතිපත්තිය හැබැයි ඒක නීතියක් වෙන්න පාර්ලිමේන්තුවේ සම්මත වෙන්න ඕනේ. ඒක සම්මත වුන්නේ නෑනේ. සම්මත වුන්නේ නැති වෙච්චාම මේ ප්‍රතිපත්තිය නෑ. ඇමතුම සම්මත නොවෙන්නේ ඔබතුමාලා එක පාර්ශ්වයක් නෑ සම්මත නොවෙන්නේ 2014 ආණ්ඩුව පෙරළුණාම පෙරලිච්ච ආණ්ඩුව වල ඒවා සම්මත වෙන්නේ නෑ ඊළඟ ආණ්ඩුව. නෑ සමහරලාට දැන් ඔබතුමාලා හදන ඒවත් දාන්නේ නෑනේ ඇමතුමා. නෑ ඒක දැම්මත් සමහරලාට එක මේසෙකට වෙලා සාකච්ඡා වෙලා සම්මතයක් එන්නේ නෑනේ. වෙන කතන්දරනේ. දැන් අපි ලංකාවේ මෙච්චර කල් ඔබතුමාලා ඉගෙන ගත්තේ මොනවද විද්‍යා කලා වාණිජ්‍ය විතරයි. මම තාක්ෂණ විෂය ධාරාවක් හඳුන්වලා දීලා ඉංජිනේරු තාක්ෂණය, ජෛව පද්ධති තාක්ෂණය, මේ තොරතුරු තාක්ෂණය මේ ඔක්කොමත් එක්ක විෂය ධාරාවක් හදලා පාසල් වල ළමයි අතර තියෙන ජනප්‍රිය විෂය ධාරාව බවට පත් වෙලා විශ්වවිද්‍යාලවල අපේ කාලවල තිබුණේ සයන්ස් ෆැකල්ටි මොනවද ආර්ට්ස් ෆැකල්ටි මෙඩිකල් ෆැකල්ටිස් කියලා ෆැකල්ටිස් ටෙක්නොලොජි ෆැකල්ටිස් කියලා ඇති වෙලා දැන් මේ පළවෙනි උපාධාරියා මේ අවුරුද්දේ බිහි වෙනවා. ඉතින් අපි එහෙම කරපු අය එහෙම ඉතින් අනිත් අය දිගට ගෙනියන්න ඕනේ. මම ආර්ථික මධ්‍යස්ථාන 13ක් හැදුවා. ඊට පස්සේ කවුරුවත් ආර්ථික මධ්‍යස්ථාන හැදුවේ නැහැ. ඉතින් ඒකට මම මොනව කරන්නේ? ඉතින් අපි තාක්ෂණ විෂය ධාරාවක් හදලා තොරතුරු තාක්ෂණය මේ ලෝකෙට අවශ්‍ය කරන ඒවා. ඊළඟට ඉංජිනේරු තාක්ෂණය, ජෛව පද්ධති තාක්ෂණය විභාගයේ සමත් අසමත් ජීවිතය අසමත් නෙමේ විභාගය සමත් ජීවිතය අසමත් වෙන එකක් ගෙනල්ලා හදලා දුන්නා. ඉතින් අනිත් පැත්තේ තියෙන එක කරන් යන්න. ඇමතුමා දැන් අන්න එතන තමයි තියෙන ප්‍රශ්නේ. ඒක ජාතික ප්‍රතිපත්තියක් වෙන තැනට ඇයි විපක්ෂයේ ආණ්ඩු කරන පක්ෂ එකතු වෙලා එක ටේබල් එක සාකච්ඡා කරලා එන්නේ නැති මේ අවුරුදු 72 නිදහසේ මෙපිට කාල සීමාව තුළ ඇයි අපිට එහෙම එන්න බැරි වෙලා තියෙන්නේ ඇමතුමා? අපි පටු දේශපාලන වෛරයෙන් පෙළෙන මිනිස්සුනේ. කිසි දෙයක් අගය කරන්න බැරි. කිසි දෙයක් වටිනාකම අපි නරුමවාදී ඔස්කා වයිල්ඩ් කිව්ව නරුමෙක් කියන්නේ කවුද? සෑම දෙයකම මිල දන්නා නමුදු කිසිම දෙයක අගය නොදකින කෙනා තමයි නරුමයා කියන්නේ. ඉතින් අපිට තියෙන නරුමවාදී චින්තනයක්. ඒ කියන්නේ කිසිම දෙයක දැන් ඔය මේ දවස්වල නම් ඔන්න දැන් ආර්ථික මධ්‍යස්ථානවල වටිනාකමක් තියෙනවා කියලා මේ දවස්වල කතා වෙනවා ප්‍රවෘත්ති වලින්. මං හදන කාලේ මට තරම් ඕවට බැනලා නැහැ. අපහාස උපහාස නුවරඑළිය තඹුත්තේගම නාරායන්පිට කොයිද වේයන්ගොඩ වැලිසර මේ කොච්චර මහන්සි වෙලා ඇද්ද හදන්න. ඒ අලුතෙන්ම හදනකොට කවුද ඒක මට සැලසුම් අංශයකින් කියලා තියෙනවද? නාගරික සංවර්ධන අධිකාරියෙන් කියලා තියෙනවද? නෑ. ඔය හැම එකකටම කප්පරකට බැනුම් අහලා මම හදපු ආර්ථික මධ්‍යස්ථාන වැලි කැටේ ඉඳන් 13ක් තියෙනවා. ඊට පස්සේ අලුතෙන් එකක්වත් කවුරුත් හදලා නැහැ. ඉතින් ඒකට මම මොකද කරන්නේ? ඔය නර්මවාදී චින්තනය ඔබතුමාම සඳහන් කරපු අර්ථ ගන්නපු නර්මවාදී චින්තනය වෙනස් වෙන තාක්කල් වෙනස් නොවන තාක්කල් අපිට මේ තියෙන තත්ත්වෙන් නැගිටින්න පුළුවන් වේද එපතුමා? නෑ ඇත්තටම අපේ රටේ ජනතාව තුළ දැන් ඉස්සර කාලවල අපි කුඩා කාලේ මෙහෙම චින්තනයක් තිබුණේ නැහැ. මිනිස්සු මනුස්සකම් හා මේ හරි දේ හරි ලෙසත් වැරදි දේ වැරදි ලෙසත් දැකලා ඒ පිළිබඳ ඇගීම් හා පාරදීම් විවේචන විචාර තිබුණා. ඊටම ප්‍රබුද්ධ මට්ටමේ. අද හැම දෙයකටම වෛරයෙන් මුසපත් වෙලානේ මේ ඉන්නේ. ඒකට එක හේතුවක් තමයි මේ දේශපාලන පක්ෂ ආගමක් ලෙස ඇදහිීම. දැන් අදහනවනේ. දැන් ඇදහිීමක් තිබුණාම ඇදහිීම වෙනස් කරන්න හරි අමාරුයි. දැන් උදාහරණයක් විදිහට මම බෞද්ධ ආගමේ දැන් කවුරු කොහොම කිව්වත් මට කතෝලික ආගමට යන්න අමාරුයි. කතෝලික බැතිමතුකටත් එහෙමයි. කවුරු කොහොම කිව්වත් එයා ඒ අනුව හිතන්නේ. ඉස්ලාමික් එක්කෙනෙක් ගත්තොත් එයා හිතන්නේ එහෙම ඉස්ලාමික් එක්කෙනාට පේන්නේ අපේ වැරදි අපි හරිනේ අපේ මේ අපිට හිතෙන්නේ අර වැරදි. ඉතින් මෙහෙම තමයි මේ තියෙන තත්ත්වයක අවාසනාවන්ත ලෙස ලංකාවේ ලෝකයේ දියුණු රටවල් එක්ක බැලුවාම දැන් ඔය කියනවනේ මේ 225ම නැතුව යන්න කියලා. එක දවසක්වත් රටක හරි ආණ්ඩුවක් නැතුව මේ මිනිස්සයාට පවතින්න බෑනේ. නේ? ඒ කියන්නේ 225 මේපයි. ඒකට මේක ඉවර වෙච්චාම රටට හොඳ වෙනවා නම් මේ 225ටම ඉල්ලාස් වෙච්චාම ඉවරනේ.
එතකොට මේ 225 නැත්තම් ඊළඟ සුමානේ මේ මොකද්ද අයවැය සම්බත කරගන්න නැතුව පඩියක් ගෙවන්නේ කොහොමද? ඒ පාර්ලිමේන්තුවත් ගැන වෛරයක්. දැන් ඕක ඉස්සර 89 තිබුණා. 89 මම පාර්ලිමේන්තුවට එනකොට අපි ළමා මන්ත්‍රීවරයෙක් විදියට හොර පාර්ලිමේන්තුව වර්ජනය කරව. හැමතැනම පෝස්ටර් ගහලා. පාර්ලිමේන්තුවට ඡන්දෙ ඉල්ලන අයට දඬුවම මරණයයි. අපේ ගෙදරට ලියුමක් ඇවිල්ලා තියෙනවා. තෝ ඡන්දෙ ඉල්ලුවොත් මරනවා කියලා. එතකොට තමයි නොමිනේෂන් දුන්නේ. ඊට පස්සේ මේ ඡන්දෙ දෙන්න යන පළවෙනි 3 දෙනා මරනවා. ඒ මේක ඔක්කොම එපා වෙලා පාර්ලිමේන්තුව ඔක්කොම එපා කරවලා මරනවා ඡන්දෙ දෙන්න යන අය. මරනවා කියද්දිත් මිනිස්සු ඡන්දෙ දෙන්න ගිහලා ඇත්තටම මරනවා. මරුවට පස්සේ මිනිහ දනිස්සෙන් පහලට දාලා පාරේ අරන් ගිහිල්ලා වලලන්න කියනවා. ඒ කියන්නේ මිනිහ උස්සන් යන්න බෑ. ඒ මනුස්සකම දනිස්සෙන් පහලට දාපු රටක් ලංකාව. මනුස්සකම. දැන් ඕනේ සතෙක් හරි මරුණාම ඊට ඉස්සර තිබුණේ කවුරු හරි පාරේ මූර්ත කලෙබරයක් ගෙනියනවා නම් බස් එකේ යනකොට බස් එකේ යන එක්කෙනා නැගිටිනවා. අර හැම මිනිස්සෙකුටම ගෞරවාන්විත මරණයක් හිමි වෙතුයි කියලා. අපේ රටේ මේ මුසපත් වූ වෛරය විසින් මිනිස්සු මරලා මැරිච්ච එක්කෙනාගේ මිනිය දනිස්සෙන් පහලට දාලා වලලන්න කිව්වා. ඉතින් මේව වෙනස් වෙන්න ඕනේ. අපි මැරෙනවානේ. දැන් මේ COVID-19 අසංගතය නිසා මුදල් විශාල වශයෙන් තියෙන අය හරියට බය වුණා. මරණ බය ඇඟට දැනෙනවා. මොකද මේක දාලා යන්න වෙනවා. මොකද ගෙනියන්නේ නැහැ. හොරකම් කළත්, කොමිස් ගැව්වත්, පැනවැන හිටියත්, අගමැති වුණත්, ජනාධිපති වුණත්, ඇමති වුණත් මැරෙනවා. Tamanට තව වෙසක් පොය දවස් කීයද පන්සල් යන්න පුළුවන් කියලා ගැනලා තියාගන්න ඕන. එතකොට එහෙම මැරෙනවා කියලා දන්න මිනිස්සු උපන්න රට වෙනුවෙන් යමක් කරනවට වඩා වෛරයෙන් මුසපත් වෙලා මුකුත්ම දකින්න නැතුව ඉන්න එක තමයි අපේ රටේ තියෙන අවාසනාව කියලා මං හිතන්නේ. ඉතින් ඒක උපේක්ෂා සාගතව බලන්න පුළුවන් නම් හොඳ යහපත් දෙයක් එක ආණ්ඩුවක් කළත්. දැන් මං අද දඹුල්ල ගියා. හර්ෂද සිල්වා මේ අපේ හිටපු රාජ්‍ය ඇමතිතුමා කතා කරලා ඉවරලා දඹුල්ලේ ඉන්දියාවේ ආධාරයක් ඇතුව දඹුල්ලේ පළවෙනි ශීතාගාරයක් කාර්තික මන්දිරයට එහෙන් ගහලා තියෙනවා. ගහන්න පටන් ගත්තා. ඒකේ අත්තිවාරම විතරයි දාලා තිබුණේ මං එනකොට. ඉතින් ඒක මේ ඉන්දියන් ආණ්ඩුවෙන් ප්‍රධානියක් විදියට අරගෙන මම දැන් ගිහලා දැන් වහලේ විතරයි අඩු. ඉතුරු ටික කළා මං කිව්වා තව මාස 3ක් ඇතුළත මේක බාර දෙන්න. ඉතින් ඒක හොඳයි. ඒක කරපු එක හොඳයි. ඉතින් ඒක හොඳ නම් ඒක මම නතර කිරීමේ වැඩේ මොකද්ද? නමුත් අරාණ්ඩුව ඇවිල්ලා කළේ මොකද්ද? මම මහින්දෝදේ පාසල් 10ක් හදලා තිබුණා. මහින්දෝදේ තාක්ෂණික විද්‍යාගාරේ ගිහපු ඇමති විලිලැජ්ජ නැතුව නියම කළා. ඔගේ මහින්දෝදේ කියන නම ගලවන්න ඕනේ. මහින්දෝදේ කියන්නේ මහින්ද රාජපක්ෂ මහත්තයා නෙමෙයි. මිහිඳු උදාව මහින්දාගමනයෙන් පස්සේ තමයි ලංකාවේ අධ්‍යාපනය ඇති වුණේ. දැන් මේ ප්‍රධාන අධ්‍යාපන කේන්ද්‍රීය ස්ථාන දෙක තමයි අබේගිරිය හා මහාවිහාරය. මහාවිහාරයෙන් අබේගිරියෙන් තමයි ලංකාවේ අධ්‍යාපනය ඇති වුණේ. ඉතින් ඒ මහින්දෝදේනේ මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩපු නිසානේ ඒක ඇති වුණේ. ඉතින් ඒක අරන් ඉතින් මම විද්‍යෝදේ හිටියේ. අපේ විශ්වවිද්‍යාලේ ජපුර කියන්නේ ඒක විද්‍යෝදේ කියලා බොහොම වැදගත් නමක් තිබුණේ ඒකේ. එතකොට මං ඒකේ විද්‍යෝදෙන් මහින්දෝදේ කියලා දැම්මා. ඉතින් අධ්‍යාපන ඇමතුමා ආපුම සුනානේ කලේ අර වෛරය. අරක පෙන්වන්න බැරුව මම මහින්ද රාජපක්ෂ විද්‍යාලය හැදුවා. කැලේ ගිහිල්ලා. දකුණු ආසියාවේ තියෙන විශාලම පාසල. ළමයි 7000යි ගුරුවරු 300යි. එක දවසක් හිටපු අධ්‍යාපන ඇමතිවරයව එක්කරන් යන්න බැරි වුණා පාසලට. මං ආරාධනා කළා යම් බලන්න මේ රටේ මම ජයවර්ධන විද්‍යාලයට ගිහිල්ලා තියෙනවා දොරංගස්රත්. DS එනන මේ මිනිස්යන්ට ඉතින් මොකක් හරි මේ රට බේරගත්ත මිනිස්සෙක්ගේ නම තිබුණයි කියලා. ඒ නමත් එක්ක වෛර කරන පටු මේ මානසික තත්වයන් එක්ක තමයි අපේ අය හැසිරලා තියෙන්නේ. ඒ සීමාවෙන් ඉවත් විය යුතුයි කියලා තුමා යෝජනා කරන්නේ. එහෙම වුණොත් ජාතික ප්‍රතිපත්තියක් තුළ රට අපේක්ෂා කරන ඉලක්කයට යන්න පුළුවන් වෙයි කියලා එතුමා සඳහන් කරන්නේ. එමතුමා අවසන් විනාඩි කිහිපෙ ඉන්නේ. ඔබතුමාලා මේ වෙනකොට රුපියල් 5000 බෙදා දීමේ කටයුතු සිදු කරගෙන යනවා. රුපියල් 5000න් ජීවත් වෙන්න පුළුවන් ද එතුමා මේ කාල සීමාව තුළ? නෑ මේ වෙලාව තියෙන්නේ මේ දින 14ක් දැන් 14 වෙනිදා වෙනකන් ලොක්ඩවුන් කරලා තියෙන නිසා
එදිනෙදා අත්‍යවශ්‍ය ටික ගන්නවත් මේ අවශ්‍ය මේ දින 14 කාලයට මුදලක් තමයි ඒ දෙන්නේ. ඒක දෙන්නේ ඒ තෝරාගත්ත අන්ත අමාරුකම් තියෙන කොටස් වලට පමණයි. දැන් දින 14 වැඩි වෙලා තියෙනවා නැමතුමා දින 21 වෙන්න පුළුවන් 28 වෙන්න පුළුවන් 14 දෙකක් එන්න පුළුවන්. එතකොට ආණ්ඩුව තුළ අභ්‍යන්තර සාකච්ඡාවක් වෙනවද මේ තත්ත්වය තවත් වර්ධනය කළොත් 5000 තවත් නෑ කිසිම සාකච්ඡාවක් නෑ මේ ප්‍රමාණය දෙන්නෙත් ඊටාම අමාරුවෙන් මොකද රජයේ මුදල් තියනවට නෙමෙයි මේ තියෙන දුෂ්කරතාවයට පත්වෙච්ච අයට එදිනෙදා අවශ්‍යතා ඉෂ්ට කර ගැනීම සඳහා තමයි දෙන්නේ. හෙට දිනේ ඉඳන් අපි මේ සතොස අවුට්ලට් ඔක්කොමත් ඇරලා තියෙනවා. මොකද අත්‍යවශ්‍ය දේ ජනතාවට දැන් සහල් පිටි සීනි තේකොළ අල ලුණු මිරිස් වගේ එදිනෙදා ජනතාවත් ඒ වගේ. මොකද මිනිස්සු දැන් හුඟක් දේවල් ගන්න නැහැ මේ වෙලාවේ. එදිනෙදා පරිස්සම් වෙලා එදිනෙදා සරල පිරිමැසුම්දායක ජීවිතයක් තමයි ගත කරන්නේ. හුඟක් පෞද්ගලික අංශයේ අයට වැටුපෙන් ලැබෙන්නේ භාගයයි 14500ක් හෝ ඒ මුදලක්. එතකොට මාසේ දරුවන්ගේ දේවල් එක්ක කළමනාකරණය කරන්න ඕනේ ඒ ටිකේ. ඉතින් ඒ නිසා ඒ අය පිරිමැසුම්දායකව තමයි ජීවත් වෙන්නේ. හැමතෙම අමාරුයි. ඒ කියන්නේ මහා ජනතාවට රජයට ව්‍යාපාරිකංශ වලට කාටවත් පහසුවක් නැහැ. බන්දුල ගුණවර්ධන ඇමතුමා මේ කාලයක් රුපියල් 2500 ජීවත් වෙන්න පුළුවන් කියලා ඔබතුමා ගාන හදලා නිශ්චය කරලා ඔබතුමා සඳහන් කරලා දුන්නා කාටුනුත් ඇඳ සෑහෙන්න. මේ දවස්වල ඔබතුමාගේ එහෙම සාකච්ඡාවක් නැද්ද? ඔබතුමාලගේ නෑ ඒවා වැරදි මඩනේ. ඒ බොරුනේ. ඒ මාධ්‍ය විසින් හදාගන්න. මම මේ මාධ්‍ය ගැන චිත්‍රපටියක් හැදුවා. ඔබතුමා බලුවේ නැද්ද? The newspaper කියලා. ඒක අර කොයිඩ් වෙලේ හැදලා තියෙන මාධ්‍ය තමයි. ඒක 2500 කියලා කිව්වේ මම අධ්‍යාපන ඇමතිවරයා වශයෙන් විද්‍යා තියෙනවා ගුරුවරු පුහුණු කිරීම සඳහා විද්‍යාපීඨයේ ළමයෙකුට මාසයකට ජීවත් වෙන්න දෙන්නේ රුපියල් 2500යි. ඉතින් මම කැබිනට් පේපර් එකක් දැම්මා ඒ වගේ ගිහිල්ලා ඒ දරුවට මේ 2500 නොමරි ඉන්න ඇති. මේක 3000ට වැඩි කරන්න කියලා. ඒ දාපු එකට ඉතින් ඒ ඔබතුමාලා වගේ ප්‍රවීණ මාධ්‍යකරු අර කිසිම දෙයක මේ මිල දන්නේ වී නමුත් කිසිම දෙයක අගයන් නොදන්න බහුතරයක් ඉන්න රටක අර වගේ එකක ඉතින් ඒකෙන් මට මොකුත් අවාසියක් වෙලා නැහැ. ඉතින් ඒ ළමයිට ඒක 5000 දක්වා දැන් වැඩි වෙලා තියෙනවා. ඇමතුමා පහුගිය දිනවල ඔබතුමා පිටකොටුවේ එහෙම අපි දැක්ක ගමන් කරනවා තොග වෙළඳාම පිළිබඳව සාකච්ඡා කරනවා. ඔබතුමාත් ඔබ තොග වෙළඳ සිද්ධ කරන වෙළඳ ආයතන වලට ගමන් කරා. ඔවුන්ගෙන් යෝජනා හෝ චෝදනා හෝ එල්ල වුනේ නැද්ද? ඔබතුමාලට සමහර වෙලාවට තොග වෙළඳාම සඳහා කඩවල් අරින්න කියලා කියනවා. වෙළඳුන් එන්නේ නැහැ කියලා කියනවා සමහර වෙලාවට. ප්‍රමාණවත් විදිහට අරගෙන යන්නේ නැහැ. අරලා තියෙන අපරාධي කියලා යම් තැන්වල කියලා තිබා. මේකේ වෙනසක් ඇති කරන්න ඔබතුමාගේ සාකච්ඡාවක් සිද්ධ වුණාද නැත්නම් ඔබතුමාලා කතා කරපු විදිහට ඒ කාටයුතු එහෙම සිද්ධ වෙනවද සුපුරුදු පරිදි? කතා කරපු විදිහට සිද්ධ වෙනවා. දැන් අපේ රටේ ඉන්න ජනතාව දැනගන්න ඕනේ රජයක් කාගේ තිබුණත් සීනි ඇටයක්වත් රජය ගේන්නේ නැහැ. ලුණු ගෙඩියක්වත් රජය ගේන්නේ නැහැ. අර්ථපල් අලයක්වත් රජය ගේන්නේ නැහැ. හාල් මැස්සෙක්වත් රජය ගේන්නේ නැහැ. එතකොට මේ ඔක්කොම කරන්නේ ගෙනල්ලි වෙලා තොග තියාගෙන ඉන්නේ පෞද්ගලිකාංශයේ මිනිස්සුયો දීර්ඝ කාලෙක ඉඳන්. ඉතින් ඒවා රජය ගෙනල්ලා ගබඩා කරලා තිබුණා බ්‍රිතාන්‍ය යුගයේ. ඒ කාලේ තමයි ඔය ආහාර දෙපාර්තමේන්තුව යටතේ ගබඩා සංකීර්ණ ලංකාව පුරාම පවත්වාගෙන ගියේ. නිදාසින් පස්සේ මේ ඔක්කොම පුද්ගලිකාංශයේ විසින් 77න් පස්සේ ඊට ඉස්සෙල්ලා සතොස කළේ. ඊට කලින් මේ සියලුම භාණ්ඩ ආනයනය කළේ සතොස. අරන් අනිත් අයට බෙදලා දුන්නා. ඒක උඩු යටි කරු වුණා 77න් පස්සේ. සතොස ඉවර වුණා පුද්ගලිකාංශය ආව. දැන් තියෙන්නේ බන්දුල ගුණවර්ධන මහත්තයා කාල සීමාව තුළ මේක ආපහු පරිවර්තනය කරන්න බැයිද? සතොසට බැරිද සාධන විදිහට එතෙන්ට ආයෙ පරිවර්තනය වෙන්න අනුගත වෙන්න? පුළුවන් මට කවුරු හරි බිලියන 20ක් විතර දෙනවනම් අඩු ගානේ බිලියන 5ක් දුන්නොත් පුළුවන්. දැන් මේ ඔබතුමාගේ ඉතින් ආයතන බිලියන 8ක් පාඩු වෙලා තියෙනවා. තව 8ක් ඔබතුමා තියෙනවා. ඒකට බිලියන 16යි. ඒතකොට දැන් ඔය තත්ත්වයක් සතොස තිබුණා ඔබතුමාට හැකියාවක් නැද්ද? අඩුගානේ බිලියන 6ක් හොයාගෙන තරංකාරී විදිහට දෙන්න යන්න. එහෙම හොයන්න බෑ. ආණ්ඩුවෙන් ලබා ගන්න බැයිද ඔබතුමා? බිලියන කියන්නේ මිලියන 1000ක්.
ඔය දැන් ඔහෙම බලුවොත් දැන් මෙතන බිලියන 16ක් තියෙනවනේ එහෙම කරලා තියෙනවනේ අවුරුදු 5ක් ඇතුළත. පාඩුවක් ලැබලා තියෙනවනේ. පාඩු කරන එක පුළුවන් පාඩු කරන එක දවසින් බිලියනයක් පාඩු කරලා දෙත හැකියි. දවසකින් බිලියනයක් පෞද්ගලික අංශයත් එක්ක බද්ධ වෙලා ඒකට ඔබතුමාට යන්න බැරිද යම් ඇග්‍රීමන්ට් එකක් එක මේ තත්ත්වය තුළ සාධනීය විදිහට එතෙන්ට අනුගත වෙන්න එහෙම පරිවර්තන අපි කරනවා විවිධ ඒවා බලනකොට තව ඉස්සරහට සමහර ඒවා ස්වජාතික ව්‍යාපාරිකයෝ ස්වජාතික නිෂ්පාදකයෝ අපි සාධාරණ වෙළඳ පොළට ගේනවා දැන් ඔය ගෙනල්ලා තියෙනවනේ. අපි ඒකේ ඉස්සරහා කාලෙදී ඇති වෙනවා සබන් විප්ලවයක්, නූඩල්ස් විප්ලවයක්, ඊළඟට පොල් තෙල් විප්ලවයක්. එහෙම එක එක භාණ්ඩ වර්ග වලට ටික ටික ඇති වෙයි. අවසන් විනාඩි කිහිපය ඇමතුමා මේ වෙලාවේ ආණ්ඩුව යම් අභියෝගයක ඉන්නේ. ඒ අභියෝගයේ ජය ගන්න ආණ්ඩුවට 3/2 බලයක් ඉල්ලන්න වේදිකා ගාන ගියපු ඒ ගිහිල්ලා පාර්ලිමේන්තු නියෝජනය කරන මේ ආණ්ඩුවේ සියලු දෙනා එකවන්ව එක මිටක් විදිහට මේ ආණ්ඩුවේ අභියෝගයේ ජය ගන්න ඉන්නවද එමෙතුමා මේ වෙලාවේ? ඔව් එක වගේ සියලු දෙනා තේරුම් අරන් තියෙනවා මේ තත්ත්වය මීට පෙර කිසි ආණ්ඩුවකට මුහුණ දෙන්න සිද්ධ වෙච්ච එකක් නෙමෙයි ලංකාවේ. ලෝකෙටත් එහෙමයි. ඒ වගේ අභියෝග දැනක තත්ත්වයක් තුළ සෑම මහජන නියෝජිතයෙක්ම එකවන් මේකට මුහුණ දෙන්න කටයුතු කරනවා. හැබැයි බැසිල් රාජපක්ෂ මහත්මයා තීරණාත්මක මොහොතේ රටෙන් ගිය පිළිබඳව යම් සාකච්ඡාවක් ඇති වෙනවා. ඔබතුමාලගේ පක්ෂ නිර්මාතෘවරයා. එතුමා පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් නෙවෙයි. නේ පක්ෂ නිර්මාතෘවරයා. එතුමාගේ අවශ්‍යතාවයකට යන්න පුළුවන්. එතුමා ඒ දැන් අමාත්‍ය ධූරයක් එතුමා දරන්නේ නැහැ. පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් නෙමෙයි. එතුමා අපේ පොදුජන එක්සත් පෙරමුණේ නිර්මාතෘ. සහ ඒ පක්ෂේ කටයුතු. ඉතින් පක්ෂේ කටයුතුත් එතුමා නැහැ කියලා ප්‍රශ්නයක් නෑ. එතුමා මේ වැඩ කටයුතු ඒ පාර්ශ්වයන්ට බෙදලා දීලා තමයි ගිහිල්ලා තියෙන්නේ. තමයි විසින් මේ කාර්යය කරන්න කියලා. අනිත් එක එතුමා ඊතර හිටියත් නිරන්තරයෙන් මෙතන මොකද සිද්ධ වෙන්නේ කියන එක පිළිබඳ ඒ අදාළ පාර්ශ්වයන්ට අවශ්‍ය උපදෙස් ලබා දීම කරනවා. එනිසා එතුමා රටේ හිටියද නැද්ද කියන කාරණය සම්බන්ධයෙන් ගැටලුවක් නැහැ ඔබතුමාලට. ඇමතුමා අවසාන ප්‍රශ්නය. දැන් යම් හේකින් ආණ්ඩුවට මේ පවතින තත්ත්වයක් එක්ක ඉස්සරහට යනකොට රජයේ සේවකයන්ට පඩිනඩි ගෙවීම සම්බන්ධයෙන් අභියෝගයක් આવොත් මොකද්ද ගන්න තීන්දුව කියන කාරණේ සම්බන්ධයෙන් ඔබතුමා සඳහන් කළා. මගේ අවසාන ප්‍රශ්නය. එහෙම වුණොත් පඩි භාගය ගෙවන එකට එහා ගිහිල්ලා විකල්පයකට එන්න වුණොත් පඩි භාගය ගෙවන්න වෙන්නේ නැහැ. මොකද යම් තැනක තැනක වෙන්නේ නැහනේ. බොරු කතාවක් කියලා වැඩක් නැහනේ. මොකද යම් තැනක වෙන්නේ නැත්තේ මම කිව්වා පාර්ලිමේන්තුවට ගිහිල්ලා ඕනේ තරම් ආණ්ඩුවට ණය ගන්න පුළුවන්. ඒ ණය ගැනීමේ බැරියර් එකක් තියෙන උපරිම ණය සීමාව. උපරිම ණය සීමාව පාර්ලිමේන්තුව වැඩි කළාම කාටවත් පඩි කපන්න ඕනේ නැහැ. මොකටද පඩි කපන්නේ? අඩුම ගන්න දිනේ වෙනස් කරන්න වෙන එකකුත් නැති වේද? ඒ මොකටද? මේ පාර්ලිමේන්තුව ඕන වෙලාවක කැඳෙව්වා කියන කතා නායකතුමාට. ඒ අභියෝගය ජය ගන්න පුළුවන් ඔබතුමාට. ආණ්ඩුවක් විදිහට. ආණ්ඩුවක් විදිහට ඕනේ ආණ්ඩුවක් විදිහට දැන් ආණ්ඩුව මේ කරන්න බැරුව අවුරුදු 30ක් ආණ්ඩුවකට තිබුණ අභියෝගය තමයි ප්‍රභාකරන් ඉවර කරන්න බැරි වෙච්ච එක. ඒක කරපු ආණ්ඩුව නෙමේ. මේක මොකද්ද? අපි බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා වෙළඳ අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මැතිතුමන්ට අද තීරණයට සහභාගී වීම සම්බන්ධයෙන් ප්‍රශ්න ගණනාවක් එතුමාගේ විමසුවා. මේ වෙලාවේ බොහෝ දෙනෙක් බලාගෙන ඉන්න කාරණාවක් මිල පාලනය සම්බන්ධයෙන් අත්‍යවශ්‍ය භාණ්ඩ ඇතුළු සියලුම භාණ්ඩවල ඊට පස්සේ ආර්ථික කඩාවැටීම සහ ආර්ථික කඩාවැටීමක් සිද්ධ වුණොත් මොකද්ද ගන්න ක්‍රියාමාර්ගය? එහෙම නොවෙන්න ආණ්ඩුව මේ වෙනකොට අරගෙන තියෙන ක්‍රියාමාර්ග සහ අනෙක් පැත්තෙන් රාජ්‍ය සේවකයන් සම්බන්ධයෙන් සහ සමහර වෙලාවට ආණ්ඩුවට යම් මිලදී ගැනීම ආණ්ඩුවේ පාර්ශවයේ ඉන්න රාජ්‍ය සේවකයන්ට මේ වෙලාවේ පඩිනඩි ගෙවීම සම්බන්ධයෙන් තියෙන අභියෝග මේ සියල්ල සම්බන්ධයෙන් එතුමාගේ විමසුවා සාධනීය පිළිතුරු ගණනාවක් එතුමා ලබා දුන්නා. ඒ තුල එකවන්ව හෙට දවසේදී මේ අභියෝගය ජය ගන්න අපි පෙළ ගැහෙමු කියන යෝජනාව ඔබට කරනවා. බෙහෙම ස්තුතියි ගරු ඇමතුමනි සහභාගීත්වයට. ආයුබෝවන් කැමතුමාට වැඩසටහනේ සමුදෙන්නේ. අපි සමු ගන්නවා යලි මුණ ගැහිම ලබන බදාදා තීරණයෙන්. ආයුබෝවන්.